අද අපි සාකච්ඡා කරන්නේ 9 1 පත්‍රය. ඒතර අපි බලමු මොන විදිහේ ප්‍රශ්න ටිකක්ද මේකේ තියෙන්නේ කියලා. පළමු කොටුවේ දැක්වෙන රූපයට ආදේශන සම්බන්ධයක් දැක්වෙන රූපය සහිත කොටුව තෝරන්නලු ආදේශන සම්බන්ධයක්. ඒතර මේකේ තියෙන්නේ අහසේ සහ ජලයේ ගමන් කරන වාහන දෙකක්. ඒතර පළවෙනි එක දුම්රිය සහ සරුංගලය වාහනයක් නෙවෙයි සරුංගලෙන්න බෑ. දෙවෙනි එක අහසේ ගමන් කරන කුරුල්ලෙක්. හැබැයි මිනිසා නිර්මාණය කරපු එකක් නොවන හින්දා එකත් බෑ. හැබැයි පිළිතුරු අංක 3 ගුවන් යානයකට හෙලිකොප්ටරය බෝට්ටුව වෙනුවට නැව යොදන්න පුළුවන්. පිළිතුරු අංක 3 ගැලපෙනවා. අංක 3 සර්. අංක 3 ගැලපෙනවා. සර් ඕකේ මේකුත් තියෙනවා ඔය හතර ඔය දෙකේම මගින් ගෙන යන්නත් පුළුවන් නේ. ඔව් එහෙම කියන්නත් පුළුවන්. මේ දෙක කොහොමත් වාහන නොවන හින්දා අයින් කරලා දාන්නත් පුළුවන්. ස්ට්‍රෝබෙරි සහ කැරට් ඒ කියන්නේ පළතුරයි එළවලුවයි අඹයි ඇපලුයි පළතුරු අන්නාසි බීට්‍රූටුයි නම් පුළුවන් ගැලපෙනවා. මෙතන බණ්ඩක්කයි වට්ටක්කයි හරියන්නේ නැහැ. ඒක වෙනස්. එහෙනම් අංක 2 තමයි ගැලපෙන්නේ. එළවලුවක් සහ පළතුරක් දෙක තියෙන හින්දා අංක 2 ගැලපෙනවා. පළමු රූපයට සමාන රූපය තෝරන්නලු අංක 1 මට පේනවා මෙතන මේ දණ්ඩ දිග නෑ මෙන්න මෙතන මලක් අඩුයි. මෙතන ප්‍රශ්නයක් තියෙනවා. ඒ මලේ ප්‍රශ්න ගියාම අංක 2 ගැටලුවක් නෑ අංක 3ත් මලේ ප්‍රශ්නයක්. ගැටලුවක් තියෙනවා සර්. ඉස්සල්ලා මේක අහගෙන ඉමුකෝ. අංක 1 ගැටලුවක් තියෙනවා මලේ ප්‍රශ්නයක් තියෙනවනේ. 2 3 මල්ල ප්‍රශ්නයක් නෑ. හැබැයි 3 වෙනි එකේ ඇහැ වෙනස්. එහෙනම් සමාන රූපයේ වෙන්නේ අංක 2. අංක 2. පළවෙනියටයි දෙවෙනියටයි උත්තර දෙක නැවත මතක් කරන්න කවුරු හරි? පළවෙනි උත්තරේට 3, දෙවෙනි උත්තරේට 2, තුන්වෙනි උත්තරේට 2. 3 2 2. ඔන්න පස්සේ ආයේ සම්බන්ධ වෙච්ච අය මාක් කරගන්න ඉක්මනින්. 2 කියන්නේ මේක තුන්වෙනි එක නේ කිව්වේ. වෙනස් රූපය තෝරා යටින් ඉරක් අඳින්න. සර් කියන්න පුතේ. සර් අර උඩ ප්‍රශ්නෙට අංක 2 නෙවෙයි 3යි. තුන්වෙනි කුරුල්ලගේ රවුමත් වගේ ඇහැ තියෙන්නේ. ඉතින් සමාන රූපේනේ අහන්න පුතේ වෙනස් එක නෙවෙයි. සමාන රූපේ අංක 2 තුන්වෙනි කුරුල්ල වෙනස්. පළවෙනි මෙතන මලේ වෙනස්. ඔයා වෙනස් එකද හිව්වේ? හරිනේ මොනායා? 2 ගැව්වා සර්. උත්තරේ අංක තුන්වෙනි ප්‍රශ්නෙට පිළිතුරු අංක 2. මම ලකුණු කරේ 2. තාම තේරුන්නේ නැද්ද? හරි සර් තේරුණා. ඊළඟට වෙනස් රූපේ උඩේ කියහුවේ සමාන රූපේ මෙතන වෙනස් රූපේ. වෙනස් රූපේ වෙනවා අංක 2. ඒකේ මේ රේඛාව මැදින් ගිහිල්ලා තියෙන්නේ. මේකෙදි පොඩ්ඩක් රේඛාව මේ පැත්තට ගිහිල්ලා තියෙන්නේ මේ පැත්ත කොටුව අඩුයි. සරුංගලයක් වගේ. මේකේ මැද නෑ සෝරි වැරදි. සර් පළවෙනි උත්තරේ නෙන්න ඕන. දෙකම එක මම මේ වෙනස් රූපේ තෝරන්නේ මේකත් එක්ක වෙනස් එකක් තේරුවේ. මම බැලුවා තුන්වෙනි එකත් ඒ විදිහම එකක්. අංක 1. මේ රූපේට වෙනස් රූපයක් හොයන්න උත්සාහ කරේ. එහෙම නෙවෙයි අහන්නේ රූප තුනෙන් වෙනස් එක අංක 1. අංක 1 හරි. අංක 1. පළවෙනි එක තමයි වැරදි. පළවෙනි එක තමයි වැරදි අංක 1 හරි. ඒක වෙනස් කරගන්න වෙන උත්තරේ. හරි. ඊළඟට සිතට දැනෙන දෙය. සතුට සිතට දැනෙනවා. රස දැනෙන්නේ කොහෙටද? රස බොහෝ වෙලාවට අපිට දැනෙන්නේ දිවට, සුවඳ නහයට, නාසයට, කනට දැනෙනවා. නාදය. නාදය. රස නම් අපි කිව්වා දිවට කියලා, දුක නම් හිතටනේ සිතට. දිවට දැනෙන දේ. රස. දිවට දැනෙන්නේ රස.
පහත සඳහන් එක් වාක්‍යයේ දැක්වෙන හොඳ පිළිවෙත් නිසා ඇතිවිය හැකි නිවැරදි සිද්ධියේ තෝරා යටින් ඉරක් අඳින්නලු. ජලය උණු කර නිවා බිව් නිසා ජල බීතිකාව නොවැළඳිනි. ජලයත් එක්ක ජල බීතිකාවේ සම්බන්ධයක් නැහැ. මැලේරියාවත් එක්ක ජලයේ සම්බන්ධයක් යම් තරමක තියෙනවා. ජලයේ තැන් තැන් වල එක්රොක් වෙන එක. එක්රැස් කරන තැන මදුරුව බෝ වෙලා ඒ මගින් මැලේරියා බෝ වෙන්න පුළුවන්. හැබැයි උණු කර නිවා බිව්වා කියලා මැලේරියාවත් එක්ක සම්බන්ධයක් ගන්න බෑ. හැබැයි පාචනයේ හැදෙන අපිරිසිදු ජලය පානය කළොත් එහෙනම් ජලය උණු කරලා බිව්වොත් පාචනයේ හැදෙන එක නතර වෙනවා. අංක 3. පාචනය නොලැඳු පාචනයේ නොවැළඳුනි. බෙහෙත් නොකඩවා පාවිච්චි කරන නිසා රෝගය සුව වෙන්න පුළුවන්. ඔව් එහෙම වෙන්නත් පුළුවන්. බෙහෙත් ටික අවසන් වෙන්නත් පුළුවන්. රෝගය උස්සන්න වෙන්නේ නැහැ. සර් බෙහෙත් අවසන් වියත් රෝගය උස්නත් වෙනත් අංක 3 වෙන්නත් බෑ සර්. රෝගය උස්සන්න කියලා කිව්වේ රෝගය තව දුරටත් වැඩි වුණා කියන එක. බෙහෙත් අවසන් වුණා කියන එක මේකට ගැලපෙන්නේ නැහැ. හැබැයි රෝගය සුව වෙන්න පුළුවන් බෙහෙත් නොකඩවා පාවිච්චි කළොත්. ඒක. අංක 1. ඊළඟට යටින් ඉරියැඳි වචනයට සමානාර්ථයක් ඇති වචනේ තෝරා ඉරක් අඳින්න කියලා කියනවා. ඔහුව හැමදෙනාම හාස්‍යයට මේ සතුරට සිනාවට සර්. සිනහවට හාස්‍යයට ලක් කරා කියලා කිව්වම සිනහව කියන්නේ හාස්‍ය තමයි. හැබැයි අර නිකන් මේක කියන්නකෝ. මොකද පුතේ? 8ටයි 9ටයි. කවුරුහරි කියලා ඉන්නකොට 8යි 9ටයි. 8ට 3 කියන්නේ. 8ට 3 9ට 1. මෙතන හාස්‍යයට කියන එක පුතේ සිනහවට ලක් කරා කියන එකත් කමක් නැහැ. හැබැයි වඩා හොඳයි සමච්චලයට ලක් කරා වගේ. නේද? හාස්‍යයට දැන් අර යාව හාස්‍යයට කමක් නැහැ. දීලා තියෙන උත්තරත් එක්ක සිනහවට තමයි මෙතන මේ උත්තර තුනත් එක්ක ගැලපෙන්නේ සිනහවට. සමාජ සේවකයා පරාර්ථකාමී අයෙක් විය යුතුයි. පරාර්ථකාමී කියන්නේ අනුන්ට යහපතක් කිරීමට කැමැති, අනුන් ගැන පමණක් සිතන කියන එක දැයි පරාර්ථකාමී. මම යටින්ම ගහන්නම්. ඔයා ඉතින් මෙතනින් ගැහුවත් කමක් නැහැ ඒක. මෙතනින් ගහලා කෑල්ලක් යටේකට ගැහුවා කියලා ඒකේ වැරද්දක් නැහැ. අංක 3. මෙම රූප අතරින් නොගැලපෙන රූපය තෝරා යටින් ඉරක් අඳින්න. මේවා කැවිලි. පළවෙනි එක පළතුරක් කැවිලි මේසේ තිබ්බට ඒක පළතුරක්. සර් ඒක තෙලේ බදින්න බෑනේ කෙසල් ගෙඩි. ඔය ඒක තෙල් වල බදින්නෙත් නැහැ. බෙර තියෙන්නේ මේවා දෙකම හැම යොදාගෙන මේක මහරබාන මේක දවුල හරියන්නේ නැහැ බටනලාව පිබින එක. දවුල කියලා කියන්නේ දවුලත් නෙවෙයි මේක නිකන් මේ යක් බෙරේ වගේ නේ. ඔව් සර් ඒක අබ්බරේ වගේ. යක් බෙරේ. පිබින්නේ බටනලාව. එහෙනම් ඒක වෙනස්. මේ දෙකම ආතත හෝ විතත වලට අයිති වෙන්නේ. අතින් හෝ කෝටුවෙන් වයින් එකක්. මේක සුසිරනේ පිබින එකක්. එක වෙනස්. සර් කියන්න පුතේ. අර 12 වෙනි පැත්ත බත් නේද තියන්නේ සර් අර අංක 2? බත් පිගානක් නෙවෙයි පුතේ කැවුම් ගෙඩියක් ඇත්තනේ. කොණ්ඩ කැවුම් ගෙඩියක්ද කොහෙදනේ? ඔව් සර්. කොණ්ඩ කැවුම් ගෙඩියක්. නිවැරදි පිළිතුර යටින් මුළු අහසම අඳුරු වී ඇත. ගස් කොළන් තදින් හමන සුළඟට එීමේ ඇත වැනි පහත් බිම් ප්‍රදේශවල සිටින ජනතාව උස්බිම් කරා ඇදෙති. සමහර මාර්ග ජලයෙන් යට වී ඇත. මේ අනුව මෙම තත්ත්වය හැඳින්වීමට හොඳයි. සුනාමියක්. සර් ගම් වතුරකි. ගම් වතුරක් පුතේ. සුනාමියක් කියන්නේ මුහුද තුල සිදුවන භූමිකම්පාවක් නිසා මුහුද ගොඩට ගලාගෙන එන එකක්. මෙතන එහෙම එකක් නෙවෙයි වෙලා තියෙන්නේ. අහස අඳුරු වෙන්නේ නැහැ සුනාමියකට.
නේද? අහස අඳුරලා තියෙන මේ වහිනවා. තද වැස්සක් එක නෑ සර් ඒ අහස කළුවර කරන්නේ වහිනවා. තද වැස්සක් එක්ක ගම් වතුර දැන් ගලලා නේද? පාරවල් ටික යට වෙලා මේ ගම් වතුර තත්ත්වයක්. සාගතයක් කිව්වේ මොකද්ද පුතේ? දැන් මේ දවස්වලත් පෙන්වනවා ටීවී එකේ ගම් වතුර ගලලා තියෙනවා. සාගතයක් කිව්වේ මොකද්ද? කියන්නේ සර් මේ අවුව තියෙන කාලෙට නෑ. අවුව තියෙන කාලේට සාගතයක් කියලා අපි කියන්නේ නෑ. සාගතයක්. මොකද්ද පුතේ සාගතයක් කියන්නේ? වතුර නැති කාලයකට ජලය නැති කාලයට සාගතයක් කියලා කියන්නේ. බඩගින්න. ආහාර හිඟ කාලය තමයි පුතේ සාගතයක් කියලා කියන්නේ. ඒකට හේතුව බොහෝ වෙලාවට නියඟයක් වෙන්න පුළුවන්. හරිද? එහෙම නැත්නම් මොකක් හරි වෙන කාරණයක් ඉඳලා කාලගුණික තත්ත්වයේ මොකක් හරි වෙනසක් එක්ක මොන හරි භෝග වගාන් විනාශ වෙලා ආහාර හිඟ වෙලා යනවා නම් බොහෝ වෙලාවට එන්නේ පුතේ මේ නියඟයත් එක්ක ආහාර හිඟ කාලයකට තමයි පුතේ සාගතයක් කියලා කියන්නේ. සාගින්න කියලා කියනෝනේ අපි මේ බඩගින්දරටනේ සාගතයක් එන ආහාර හිඟ කාලය. හරි මේකට උත්තරය අංක 3. සුනිමල් 4 ශ්‍රේණි ඉගෙන ලබන ළමයෙකි. ඔහුට පාසලේ එක යහළුවෙක්වත් නොමැත. විවේක වේලාවේදී කැමරට කියන දේ ඔහු කන්නේද කිසිම කෙනෙකුට නොදීය. කිසිම ළමයෙකුට කිසිම දෙයක් නොදෙයි. කිසිම කෙනෙකුට උදව් නොකර. උදව් කියන්නේ පාපිල්ල. තමා ගැන පමණක් සිතයි. එහෙනම් සුනිමල් හදෙන්න හොඳයි මොකද්ද? ආත්මාර්ථකාමී. මේ දවස්වල නම් චුට්ටක් ওই විදිහේ දෙයක් වෙන්න වෙනවා. මේ කොරෝනා ගැටලුවත් එක්ක වෙන මොකක්ද නෙවෙයි. පරාර්ථකාමී කියන්නේ අනුන් ගැන පමණක් සිතන කියන එක. උඩඟු කියන්නේ නිකන් අර උඩඟුකම. මොකද්ද ඔකට තව වචනයක් පාවිච්චි වෙන්නේ? උඩඟු එයා ආඩම්බරයි. ආඩම්බරයි අනිත් ඇත්ත කතා කරන්නේ තනියම තමයි එහෙම නිකන් අර නේද? එහෙම අය උඩඟු කියන්නේ. නිවැරදි පිළිතුර යටින් ඉරක් අඳින්න අයිස්ක්‍රීම් මේකෙත් අයිස්ක්‍රීම් තියෙනවා මේකෙත් අයිස්ක්‍රීම් තියෙනවා. කොහොමද මම මේක හදාගන්නේ? ඕකට අයිස්ක්‍රීම් එකක් 50 දාලා බලන්නකෝ. අයිස්ක්‍රීම් එක 50 දැම්මොත් චොක්ලට් එක 25යි. චොක්ලට් එක 25යි නම් බිස්කට් එක 100යි. බිස්කට් එක 100 නම් අයිස්ක්‍රීම් 50යි. ඌව හරි. දැන් ඔය අයිස්ක්‍රීම් එක 50 දාලා හැදුවේ නිකන් හිතලානේ. දැන් වැඩේ තියෙන මට 50 නැතුව මං එක එක දැම්මොත් මට ඔය ක්‍රමේ හරි පුතේ. දැන් ඔයා කියන එක හරි. 50 දාලා වැළුවොත් වැඩේ විසඳෙනවා. මට එහෙම නෙවෙයි. දැන් මට එකපාරක් මේක හරිම උත්තරේ ගන්න ඕනේ. දැන් මම ඔකට දැම්මොත් පුතේ 10 දාලා බලනවා. මං කී වතාවක් දාන්නද 50 මට පළවෙනි වතාවම හම්බුනොත් හරි. දැන් ඔයා මට උත්තරේ හදලා ඉවරලා ඔයා කියපු හින්දා ඔන්න මම 50 දාලා හැදුවා. එතකොට පළවෙනි වතාවෙම උත්තරේ ආවා. දැන් මේක විසඳ ගන්න එපැයි. එහෙනම් මං හිතනවා දැන් ඒ ක්‍රමයට වඩා වෙනස් ක්‍රමයක් මේකට තියෙන්න ඕනේ. එකපාරම මේකේ උත්තරයක් විසඳ ගන්න පුළුවන් විදියට. එහෙනම් වෙන ක්‍රමයක් ගැන කවුරු හරි කතා කරමුකෝ. 75 දෙකට අයිස්ක්‍රීම් එක 50යි. නෑ මට ඒක වැඩක් නෑ. නෑ සිතුමින්සර මේ 75 දෙකට කෙනෙක්ව 75 දෙකට බෙදලා කියලා ඒක හරියන්නේ නැහැ. අයිස්ක්‍රීම් එක 50යි චොකලට් එක 25යි කියලා අර්ථකථනය කරගන්නේ දැන් ඔයා හදලා ඉවරයිනේ. මං අහන්නේ ඒක නෙවෙයි. ඒ අපි මිලක් හිතලා ඉවරලා එහෙනම් උත්තර තුන ආදේශනය කරන්න වෙනවා. මේක පුළුවන්. අයිස්ක්‍රීම් එක 65 දාලා උත්තර තුන ආදේශනය කරනකොට පුතේ පිළිවෙලින් මම මුල යනකොට දෙවෙනි උත්තරේ මේක හම්බ වෙන්න පුළුවන්. මේක උත්තරේ 50 දැන් කතා කරාම 50 එනවා හරි ඒක ඇත්තනේ. හැබැයි මට උත්තර තුනම ආදේශනය කරන්න වෙනවා. එහෙම පුළුවන්. දැන් මට කියනවා මෙහෙම ප්‍රශ්නයක්. උත්තර තුනක් දෙන්නේ නැහැ. අයිස්ක්‍රීම් එකක මිල කීයද කියලා නිකම්ම අහනවා. ලියන්න. කොහොමද හදන්නේ? මේක හදන්න දන්න කට්ටිය කතා කරමු. මට උත්තරේ කියන්න එපා. උත්තරේ කියන එක නෙමෙයි මට හදන ක්‍රමයයි අවශ්‍ය. මම මේක කියලා දීලා තිනවා මේ විදිහේ ක්‍රම මම හිතන්නේ ගණන් ගැටළු පන්තියේදී මේ හම්බ නැද්ද තාම හම්බුනේ. මේ විදිහ කියලා දීලා තියෙනවා.
ඕන අය ක්‍රමයක් හම්බුණාද? දැන් අර වෙනද උත්තර කියන කට්ටිය කතා කරමු දැන්. සර් ඔව් කියන්නේ. නෑ. හැමෝම නිශ්ශබ්දයිනේ. නේද? උත්තරේ එනවා සරල ප්‍රශ්නවල කට්ටියගේ. එහෙනම් හොද්දට අහගන්න ක්‍රමය. ගන්න කටුකොලේ. කටුකොලයක් ගන්න අතට. හරි සර් හැමෝම කටුකොලෙත් අරගෙන දාන්න. හරි සර් හරි දැන් ආයි හරිස කියන්න දෙයක් නැහැ. මං කියන වැඩේ කරන්න. දාන්න අංක 1 මෙතනට. අංක 2 දාන්න මෙතනට. අංක 3 දාන්න මෙතනට. හරිද? ඊනකට මට මෙතන අයිස්ක්‍රීම් එක කියලා නෑ එක වර්ගයක් තනි කරගන්න පුළුවන්. එක වර්ගයක් තනි කරගන්න 1යි 2යි එකතු කරමු අපි. පළවෙනි ප්‍රකාශයයි දෙවෙනි ප්‍රකාශය එකතු කරමු. මම මල්ලක් අරගෙන මං කඩේට ගිහිල්ලා හරිද? මං කඩේට ගිහිල්ලා අයිස්ක්‍රීම් එකකුයි චොකලට් එකකුයි මුදලාලිගෙන් ඉල්ල ගන්නවා. මුදලාලි මගෙන් රුපියල් 75ක් ගන්නවා. මං ආයෙත් ගන්නවා චොකලට් එකකුයි බිස්කට් එකකුයි ගන්නවා. මුදලාලි මට ඒකට 125ක් ගන්නවා. ඒතර මම මේ මගේ මල්ලට දාගෙන තියෙනවා අයිස්ක්‍රීම් එකයි චොකලට් දෙකයි බිස්කට් එකයි. හරිද? අයිස්ක්‍රීම් එකයි චොකලට් දෙකයි බිස්කට් දෙකයි. බිස්කට් එකයි. මේ ඔක්කොටම මට කීයක්ද ගියේ? රුපියල් 75 125 කීයක් ගියාද? 200ක් 200ක් ගියා. 200ක් 200ක් ගියා. මගට එනකොට මගේ යාළුවෙක් හම්බෙනවා. හරිද? ඒ යාළුවා මගෙන් ඉල්ලනවා බිස්කට් එකයි අයිස්ක්‍රීම් එකයි මට දෙන්න කියලා ඉල්ලනවා. හරිද? මං එයාට බිස්කට් එකකුයි අයිස්ක්‍රීම් එකකුයි දෙනවා. මං එයාගෙන් සල්ලි කීයක් ගන්නවද? 150ක් 150ක් ගන්න. මොකද බිස්කට් එකයි කඩේ ගහලා තියෙනවා බිස්කට් එකයි අයිස්ක්‍රීම් එකයි 150යි කියලා ගන්නවා. එහෙනම් මම මේකේ මගේ මේ ගත්ත මල්ලෙන් මං එයාට බිස්කට් එක දෙනවා අයිස්ක්‍රීම් එකක් දෙනවා. එතකොට මගේ මල්ලට මේ සම්පූර්ණ මලු දෙකටම මට ගිය රුපියල් 200යිනේ. මං අර 150ක් ගන්නවනේ. මොකද එයා මට මේ දෙක අරගෙන 150ක් දෙනවා. 150ක් ගන්න හින්දා මට මේ කීයක් දැනට වියදම් වෙලාද එතකොට? මේ 200න් මේ 150 අඩු කරගන්න වෙනවා නේ. රුපියල් 50යි රුපියල් 50. එහෙනම් පුතේ මගේ මල්ලේ ඉතුරුලා තියෙන චොක්ලට් දෙකක් විතරයි. එහෙනම් එක චොක්ලට් එකක් කීයද? එක චොකලට් එකක් 25යි 25. 25යි 25යි මොකද බිස්කට් පුතේ? එක 100යි නෑ ඉන්න එච්චර කලබල වෙන්න එපා. අපි චොක්ලට් එකේ මිල හදාගමුකෝ. චොක්ලට් එකක් 25යි. මේ චොක්ලට් එකත් 25යි. දැන් පුළුවන් අයිස්ක්‍රීම් එක එකක් ලියාගත්ත ගමන් වැඩේ ගොඩ අයිස්ක්‍රීම් එක 50යි කියලා හදාගන්න පුළුවන්. හරිද? එහෙනම් මේක බිස්කට් එක 100යි කියලා වැඩේ දාගන්න පුළුවන්. මේක 100 නම් අරක 50 නම් 150 එනවනේ. ඔන්න එකක් විසඳගත්ත ගමන් වැඩේ විසඳෙනවා. මං විසඳගත්තේ මොකද්ද ක්‍රමයේ පාවිච්චි කරේ? මං විසඳගත්ත ක්‍රමයේ තමයි පුතේ ප්‍රකාශ තුනට අංක 1 2 දාගත්තා. පළවෙනි ප්‍රකාශයට එකතු කළා එකතු කරා ඒ ප්‍රකාශය එකතු කරලා ආපු උත්තරේට හරිද? මේකට එනවනේ මොකක් හරි පිළිතුරක්. ආන්න ඒකෙන් මං අඩු කරනවා තුන්වෙනි ප්‍රකාශය. මං වෙන වෙනම කරන්න වෙනවා. මේ ප්‍රකාශයේ උත්තරයක් එනවනේ නේද? ආන්නේ උත්තරේ ඇවිල්ලා ඒ වාපු උත්තරෙන් අඩු කරන්න ඕන තුන්වෙනි ප්‍රකාශය. ඒතර එක මල්ලක දැම්මා පළවෙනි ප්‍රකාශයේ තියෙන පුතේ අයිස්ක්‍රීම් එකයි චොක්ලට් දෙකයි බිස්කට් මේ දෙක එකතු කරාම අයිස්ක්‍රීම් උයි අයිස්ක්‍රීම් එකයි චොක්ලට් දෙකයි බිස්කට් එකයි රුපියල් 200යි. ඔන්න මෙහෙම ලියන්න පුළුවන් ඉතින් කියන එක. කටුකොලේ මේක ඇඳ ගන්න පුළුවන් නැත්නම් මේක එක මල්ලක් විතර රවුම් කර ගන්න පුළුවන්. ඊට පස්සේ මේක අයින් කළා දැන්. මේක අයින් කරාම චොක්ලට් දෙකක් ඉතුරු වුණා. ඒතර චොක්ලට් එකක් 25යි කියලා දාගත්තා. නැත්නම් මෙහෙමත් පුළුවන් 2යි 3යි එකතු කරා. ඒතර බිස්කට් දෙකයි චොක්ලට් එකයි අයිස්ක්‍රීම් එකයි. මේක අයින් කරාම චොක්ලට් එකට චොක්ලට් එක අයිස්ක්‍රීම් එකට අයිස්ක්‍රීම් එක. ඒතර බිස්කට් දෙකයි. මෙතන 275න් 75ක් 200යි. එහෙනම් බිස්කට් දෙකක් 200 කියන්නේ එක බිස්කට් එක 100යි.
එහෙම නැත්නම් 1යි 3යි එකතු කරා. අයිස්ක්‍රීම් 2යි චොක්ලට් 1යි බිස්කට් 1යි. අයින් කරනවා මේක. කියන්නේ 150 75 225 125 කඩු කරාම 100යි. එතකොට පුතේ චොක්ලට් එක චොක්ලට් එක බිස්කට් එක බිස්කට් එක කැපුවම අයිස්ක්‍රීම් 2යි. අයිස්ක්‍රීම් 2 100 කියන්නේ එක අයිස්ක්‍රීම් එකක් 50යි. මට ඕන විදිහට මේක විසඳන්න පුළුවන්. පැහැදිලිද මං කියන කතාව? පැහැදිලි මේ සර්. ප්‍රකාශ දෙකක් එකතු කරලා එන උත්තරෙන් මේ තුන්වෙනි ප්‍රකාශයක් අඩු කරාම මට මේ එක වර්ගයක් තනි කරගන්න පුළුවන් වුණා. එකක් තනි කරගන්න උත්සාහ කරන්න පුතේ ඒක තමයි ක්‍රමය. හරිද? එක එක අවස්ථාවල වෙනස් වෙන්න පුළුවන්. අපි ඒක හිතා ගන්න වෙනවා. එක වර්ගයක් තනි කරගන්න උත්සාහ කරන්න. ඒ ඔක්කොම හරි ගියේ නැත්නම් ඔයාලට ඉතා සරල ක්‍රමයක් තියෙනවා. 125 150යි එකතු කරලා මේ පළවෙනි ප්‍රකාශයත් අඩු කරාම මේ පුළුවන්. බිස්කට් එක 100යි මම ඔබ තුනම කියනවා. කිව්වා. මම තුනම කිව්වා. තුන් විදියටම පුළුවන්. 1යි 2යි එකතු කරලා පුළුවන් 1යි 3යි එකතු කරලා පුළුවන් 2යි 3යි එකතු කරලා අනිත් එක අඩු කරලා මේක හරි ලේසිම ගැටලුව. මේකේ තව සංකීර්ණ ගැටලු තියෙනවා. හරිද? එහෙම බැරි වුණොත් ඔයාට උත්තර ආදේශනිත සරලයි. හරි? එහෙම ක්‍රමයක් තියෙනවා. අයිස්ක්‍රීම් එක 65යි නම් චොක්ලට් එක 10යි චොක්ලට් එක 10යි නම් බිස්කට් එක 105යි බිස්කට් එක 105යි 65යි 170යි හරි ගියේ නැහැ. අයිස්ක්‍රීම් එක 50යි නම් චොක්ලට් එක 25යි මේකත් 25යි මේක 100යි මේක 100යි මේක 50යි. ඒ උත්තරේ හරියනවා. අයිස්ක්‍රීම් එක 25 දැම්මොත් මේක 50යි මේක 50යි නම් මේක 75යි මේක 75 නම් මේකත් 75 වෙන්න ඕනේ මෙතන 25යිලා මෙතන 75 වෙනවා කියන්නේ වෙනස්ින්ද ඒ උත්තරේ හරි ගියෙත් නැහැ. උත්තර ආදේශනෙමුත් පුළුවන්. ඔයා කැමති තැනකට යන්න අර ක්‍රමයේදී ඔක්කොම ටික විසඳෙනවා ලේසියෙන්. හරි. එහෙනම් අයිස්ක්‍රීම් එක රුපියල් 50යි පිළිතුරු අංක 2. ඊළඟට චොක්ලට් එකක් රුපියල් 25යි ආවේ බිස්කට් එකක් රුපියල් 100ක් වුණා. චොක්ලට් එක 100යි බිස්කට් එක චොක්ලට් එක 25යි බිස්කට් එක 100යි 125යි අයිස්ක්‍රීම් එක 50යි 175යි තුනට 175යි 175යි තුනට ශීඝ්‍රගාමී බසයකට කොළඹ සිට නුවරට යෑමට පැය 3ක්. ශීඝ්‍රගාමී කිව්වේ මොකද්ද පුතේ? අර බස් යන්නේ එක්ස්ප්‍රස් කියලා ගහලා තියෙන්නේ. ඔක වැඩිපුර ශීඝ්‍රගාමී කියන එක පුතේ වැඩිපුර දුම්රිය තියෙන්නේ. මන්දගාමී සහ ශීඝ්‍රගාමී කියලා දුම්රිය වර්ග දෙකක් යනවා. එක්ස්ප්‍රස් එක ඒක වේගෙන් යන්නේ. ඒක සාමාන්‍ය සීමිත තැන්වල විතරයි නතර කරන්නේ. ශීඝ්‍රගාමී. බොහෝ වෙලාවට බස් වලට වඩා පුතේ තියෙන්නේ මේ කෝච්චි තියෙන්නේ හොඳේ. ශීඝ්‍රගාමී. ඒතර ඒක වේගෙන් යනවා. එහෙම තමයි එකක් වෙන්නේ ශීඝ්‍රගාමී කියන එකේ එහෙම එකක් තමයි වෙන්නේ. ශීඝ්‍රගාමී බස් කියනවා සර් AC බස් වලට. ඔව් එහෙමත් කියනවා. එක්ස්ප්‍රස් නේ. හරි. ඒතර මේ වේගෙන් යන බස් රථය කොළඹ සිට නුවරට යෑමට පැය 3ක් ගත වෙලා තියෙනවා. නුවරට පෙරවරු 9ට පැමිණි බස් රථය 9ට එන්න නම් කොළඹින් මීට පැය 3කට කලින්. 9න් 3ක් අඩු ගන්න පුතේ. 6යි. 6යි. ඒ කියන්නේ පිළිතුරක් එතනේ. ඒක නෙවෙයිද? ඒකේ 6 මෙතන තියෙන්නේ පෙරවරු. මෙන්න පළවෙනි උත්තරේම අපිට පස්වරු 6 දෙනවා. හොඳේ. හිතන්න නැතුව ගහයි කියලා දෙනවා පළවෙනි එක. උත්තරේ අංක 3. ඒක තමයි. ඒක හිතන්න නැතුව ගහයි කියලා හිතලා දෙනවා උත්තරේ. අංක 3. ළමයින් 32කට වැසි දිනක ගමනක් යෑමට දෙදෙනෙකුට එක කුඩේ බැගින් දීමට කුඩ. ළමයින් 30 දිනක් යනවා. එක කුඩේක දෙන්නෙක් යනවා. එහෙනම් 32 දෙකට බෙදමු. 16යි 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 ඊළඟට සමචතුරස්‍ර පුතේ තනි ඒවා 4යි 7යි 8යි මෙතන දෙකේවත් තියෙනවා
කියන්නේ හතරක් සෙට් වෙන ඒවා 9යි 10යි. ඊට යන්නේ නැහනේ 10ක් තියෙනවා. නෑ සර්. 9723 රවුම් කළ සංඛ්‍යාවේ අගය 700. 700. මං රටාව සර් මං රටාව කියන්න. කියන්නේ සර් 30යි 5යි 35යි 35යි 2යි 37යි 40යි 8යි 48යි 48යි 6යි 54යි 50යි 10යි 60යි 60යි 2යි 62යි. පිළිතුරු අංක 3 නේ. 62. සර් ඔව් පුතේ. ඇහෙන්නේ නැහැ සමාධිය. සමාධිය වාක්‍ය කියන්න විතරයි ඇහෙන්නේ පුතේ. වා කියන අංක ඇහෙන්නේ නැහැ. අපි අවසානට කොහොමද උත්තර ටික හරි පුතේ අවසානට උත්තර ටික කතා කරනවානේ. උත්තර ටික කතා කරනවා කියන්නේ මම මාකින් එක හරි එවන්නම්. මේක රටාව ගා. කවුද කියන්නේ? මම කියන්න. දුදු ඉස්සෙල්ලා කිව්වනේ. මෙන්න කෙනෙක් chance එක දෙමුනේ. කවුද කියන්නේ? කො මේක අල්ලගත්ත වෙන කවුරුත් නැද්ද? දුදු කියන්නේ. වෙන කවුරුත් කියන්නේ නැහැ. දුදු 18 ඒවා 3ක් 27යි. නෑ 18 18 ඒවා නෑ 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 18 ඒවා 3ක් 27යි නෙවෙයි. 18 ඒවා 3ක් 36යි. 18 ඒවා රටාවක් කියවුන්නේ නැහැ ඔයාගෙන්. හරි එහෙනම් මම රටාව කියන්නම්. 18 ඒවා 3ක් 54යි. 54 දෙකට බෙදුවම 27යි. හා 12 සරක් අතර 48යි 48 6ට බෙදුවම 8යි. 8යි 24 ඒවා වරක් අය 144යි 4යි 4යි. 144 6ට බෙදුවම 24යි. එහෙම නැත්නම් ඔయిత වඩා මෙන්න මේ රටාව සරල වෙයි. 8 දෙකෙන් බෙදුවම 9යි 9 වරක් 3 27යි. 12 දෙකෙන් බෙදුවම 12 6ෙන් බෙදුවම 2යි. දෙවරක් 4 8යි. 24 6ෙන් බෙදුවම 4යි. 4 වරක් 6 24යි. පිළිතුරු අංක 1 එනවා එහෙම. වාක්‍ය පුරටාවත් හරි. මොකද පැහැදිලි නැහැ කියප එක. ඉරිදා පොළට ගිය අම්මා හා අක්කා බඩු මලු දෙකක් ගෙන අතර අම්මාගේ මල්ලේ බර කිලෝග්‍රෑම් 8යි ග්‍රෑම් 500යි අක්කාගේ කිලෝග්‍රෑම් 7යි ග්‍රෑම් 300යි. මලු දෙකේම බර අපි අහනවා. මලු දෙකේම බර ගන්නකොට පුතේ මෙතන 300යි 500යි 800යි. 800යි ඊට පස්සේ 8යි 7යි 15යි. ඒ කියන්නේ කිලෝග්‍රෑම් 15යි ග්‍රෑම් 800යි. අංක දෙක ඕද්‍රිස්
ඕදරිස් කියලා කියන්නේ මේ නමක් නිරමනේ නෙවෙයි. මේ මීටර 20ක් කම්බිකුරු දෙකක්ගෙන මීටර 2 වන ප්‍රමාණයේ කැබලි වලට කැපුවලු. කම්බිකුරු දෙකක් පුතේ. එක කම්බිකුරක් මීටර 2 වගේ කෑලි කීයකට කපන්න පුළුවන්ද? එක කම්බිකුරක් 10ක්. කෑලි 10කට කපන්න පුළුවන්. ඒතර කම්බිකුරු දෙකක් නම් කෑලි 20ක්. 10 වරක් 2 20ක් වෙනවා. වැරදි මම ලකුණු කරන එක 20යි. එක කම්බිකුරක් කෑලි 10කට කම්බිකුරු දෙක කෑලි 20කට කැපෙනවා. ලක්මාලේ ඇඳුම් මැසීමට කහ පාට රෙදි මීටර 8යි නිල් පාට රෙදි මීටර 10ක්ද ගන්නවා. එහෙනම් 8යි 10යි දෙකේ එකතුව මීටර 18යි. 18යි. 25ට කවුරු හරි උත්තරේ කියන්න. කියන්නකෝ. 1. 25ට අංක 2. දැන් උත්තර දෙකක් උත්තර දෙකක් කියනෝනේ. ඇයි ඔන අය දෙක කියන්නේ එකද දෙකද? 1 සර්. 1. 25ට එක කියලා කිව්වේ. දෙක නෙවෙයි. එක. බත් කඩේක දිනකට බත් පාසල් 30ක් කලබිවේ නම් සතියක් යන පුතේ දින 7යි. 7 වරක් 30 210යි. 28ට උත්තර හදිද? 28ට උත්තරේ කියන්න. 2. අංක 2. නෑ සර් 1. එකලු. පාසල් සිසුවෙක් උදේ 7:30ට පාසලට ගොස් ඉගෙනීමේ කටයුතුලේදී 10:30ට විවේකී ලබා 11ට පාඩම් වැඩවල නිරත විය. ඔහු සවස් 1:30ට පාසල ඇදී පෞද්ගලික පන්තියට ගොස් සවස් 2 සිට 4:30 දක්වා ඉගෙන ගත්තේ නම් ඔහු මෙදින ඉගෙනගත් මුළු කාලය 7:30 ඉඳලා ඉගෙනීම් කටයුතු පටන් ගන්නවා 10:30 කියන්නේ පුතේ 8:30 9:30 10:30 පැය 3ක්. මෙයා පැය 3ක් ඉගෙනීම් කටයුතු වල නිරත වෙලා ඊනට 11ට තමයි නැවත පටන් ගන්න වැඩ. මොකද 10:30 ඉඳලා 11 වෙනකම් විවේකයක්. 12 1 1:30 කියන්නේ නැවත පැය 2යි මිනිත්තු 30ක් එයා ඉගෙනීම් කටයුතු වල නිරත වෙලා. පෞද්ගලික පන්තිය පටන් ගන්නේ පස්වරු 2ට 2 සිට 4:30 කියන්නේ පැය 2යි මිනිත්තු 30ක් පුතේ. 3 4 පැය 2යි මිනිත්තු 30ක්. ඒතර මේ ඉගෙන ගත්ත මුළු කාලය මෙතන අහන්නේ. මෙතන පුතේ 30යි 30යි 60යි. ඒ කියන්නේ පැයක් එකක් මේ පැත්තට එනවා. එකත් එක 4යි 6යි. පැය 8ක් මෙයා ඉගෙනගෙන තියෙනවා. ඔව් කියන්නේ. උත්තරේ සර් 28ට කීයද? 28ට 1 කියලා කිව්වා. ආයි කියන්නම් කතාව. පෙරවරු 7:30 ඔව් පුතේ අහන්න. 29ට කීය? මේ ගහලා තියෙන අංක 2 කියලා. පෙරවරු 7:30 ඉඳලා පුතේ පෙරවරු 10:30 වෙනකම් පුතේ පැය 3ක් ගත වෙනවා. 7:30 8:30 9:30 10:30. එතන පැය 3යි. ඊළඟට නැවත 11ට වැඩ පටන් ගන්න 1:30 කියන්නේ පුතේ 11 12 1 1:30 කියන්නේ පැය 2යි මිනිත්තු 30යි. නැවත 2ට වැඩ පටන් ගන්නෙ 2 ඉඳලා 4:30 කියන්නේ පුතේ 3 4 4:30 වෙනකොට පැය 2යි මිනිත්තු 30යි. දැන් මිනිත්තු 32ක් මිනිත්තු 60යි බිංදු දෙක දැම්ම එකක් මේ පැත්තට ගත්තා 4යි 6යි 8යි. පැය 8ක් මෙයා වැඩ කරලා තියෙනවා. එදා දවස තුල. තාත්තාගේ හා දුවගේ වයස එකතු අවුරුදු 30යි. තාත්තාගේ වයස දුවගේ වයස මෙන් 5 ගුණයක් නම් දුවගේ වයස කීයද කොහොමද හදන්නේ? හදන ක්‍රමෙත් එක්ක මට කවුරු හරි සර් 5ෙන් බෙදන්න පුළුවන්ද? 35න් බෙදනවා. 6යි. එහෙම උත්තරයක් නැහැ නේ සර්. උත්තරයක් නැහැ. මට ක්‍රමේ ඕනේ. කොහොමද හදන්නේ? මට උත්තරේ කියන්න එපා. උත්තරේ නම් හදලා ඇති. ක්‍රමයක් එක්ක කියන්න. නැද්ද කවුරුත් කතා කරන්නේ?
කතා කරමු. රුක්ෂාන් නැද්ද අද? එහෙම වෙන්නේද නැත්තම් උත්තරය ඇවිල්ලා? ඔව්. එහෙම තමයි. දැන් ඔන්න අනිත් අයගේ කතා කරන්න ඕනේ පුතේ. මම මේ දැන් මේකේ මම උත්තරේ කොහොමවත්ම කියන්නේ නැහැ. ඔයාලගෙන් තමයි මට මේකේ ක්‍රමය ඕනේ. කතා කරන්න වෙනවා. සර් කියන්න. තාත්තාගේ හා දුව වයස එකතු අවුරුදු 30යි නම් තාත්තාගේ වයස තාත්තගේ වයස අවුරුදු වයසෙන් 5යි 5 ගුණයක්. තාත්තගේ වයස 5 ගුණයක්. අනිත් අය උදව් කරන්න යාට. ගුණයක් නම් 5 ගුණයක් නම් තාත්තගේ වයස 25යි. තාත්තගේ වයස 25යි කියලා ගන්න බෑ පුතේ. මම 5 ගුණයක් නම් 25යි කියලා කොහොමද ගන්නෙ? මෙහෙම එන්න බෑ එකපාරම 25යි කියලා. මේක විසඳ ගන්න එපැයි. උත්තරාදේශන එක ක්‍රමයක් තමයි පුතේ. ඒක හරි. ඒ ක්‍රමේ නැතුව මං අහන්නේ මේකේ ක්‍රමය ඕනි. 5 ගුණේ 25 කියලා ගන්නෙ කොහොමද? එකපාරම මෙහෙම ගන්න බෑ. ඔන්න ගැටලුව. දැන් පහවසර පන්තියත් එක්ක ඉහ පහෙන් බෙදද්දි 6ක් එනවා. 6 බෑනේ පුතේ 35න් බෙදලා වැඩේ කරගන්න බෑ. ඒක වැරදි. ගණන් ගැටලු පන්තියේදී පහවසර දරුවොත් එක්ක ඔයාලා සම්බන්ධ වෙනවනේ. නේද? උත්තර එනවනේ. මෙහෙමයි. දැන් මම දිගටම මුල ඉඳලම ඔයාලත් එක්ක මේ මම හිතන්නේ වැඩි කාලයක් ගත කරේ පන්තිත් එක්ක ඔයාලත් එක්ක අර දැන් ඉස්කෝලේ වැඩි නතර වුණාට මේ අපි වැඩේ යනවා මේ දිගටම. ඒතර ගණන් ගැටලුව ඔයාලට පහවසර අයියලා අක්කලාත් එක්ක තමයි කට්ටියත් එක්ක ධම්මලා තමයි වැඩේ කරන්නේ. එතකොට ඒ ඇස්සේ ඔයාලත් උත්සාහ කරන්න උත්තරේ දෙන්න. ඊතරදී මම දකිනවා මගේ පන්තියේ ළමයි දැන් මේක උත්තරේ හරි ඇති. හොඳේ. මේකේ අවසාන ලකුණ හැවුවම ලකුණු 90 ගණන් 100 තමයි තියෙන්නේ. කියන්නේ ක්‍රමයක් අහුවම ක්‍රමයේ කියාගන්න බෑ. හැබැයි උත්තර දෙන්න. උත්තරය අහුවම විශේෂයෙන් ඔන අයගේ උත්තර ටික එනවා. හැබැයි ක්‍රමයේ නෑ. එතකොට දැන් මෙතන ඉන්න බහුතරේ ක්‍රමේ ඉන්නේ නෑ. එහෙනම් හොද්දට හුම්කම් දෙන්න ක්‍රමය. මම ක්‍රමය කියලා දෙන්නම්. ඒ ක්‍රමය ඊනගසරේ පාවිච්චි කරන්න. එදා මතකද දැන් රුක්ෂාන් නෑ මෙතන. රුක්ෂාන් කියපු කතාව මතකද? සර් මං එක ගානක් ක්‍රම 4කට විතර හදනවා. එක ක්‍රම හොයනවා. උතර පුතේ අපි මොන ගැටලුව දුන්නත් මෙහෙමයි ඔයාලගේ දක්ෂතාවය කියලා කියන්නේ එකක් ගණන් හදන්න පුළුවන් වෙන්න ඕන පුතේ එකතු කරන්න අඩු කරන්න ಗುಣ කරන්න බෙදන්න ආයේ ඒක එක්ස්පර්ට් කෙනෙක් වෙන්න ඕනේ මේ වැඩි. හොඳටම පුළුවන් වෙන්න ඕනේ මේ වැඩි. ඒ වැඩේ විතරක් බෑ. ඊනට හිතන්න පුළුවන් වෙන්න ඕනේ. මොන ක්‍රමයක් දුන්නත් මේක මෙහෙමයි කියලා ක්‍රමයක් ගැට ගහ ගන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙම නැතුව බෑ පුතේ ලොක් එක ලොක් කරලා නම් යතුරු ඕනි අරින්න අපිට. ඉතින් ඒ හරි යතුරු මොකද්ද කියලා දැනගෙන ඉන්න ඕනි. අපි යතුරු දන්නේවත් නැත්නම් යතුරු දැකලවත් නැත්නම් වැඩක් නැහැ. නේද? එක දවසක් යතුරු දැක්කට පස්සේ මතක මේ යතුරුෙන් කියලා. එහෙනම් ඔන්නේ යතුරු තමයි මේක තමයි යතුරු කියලා දෙන්න හදන්නේ. පුතේ මෙහෙමයි. තාත්තාගේ 5 ගුණයයි නම් දුවට කී ගුණයයිද? තාත්තා 5 ගුණයක් කියන්නේ දුවට කී ගුණයක් වෙනවද එහෙනම්? එක් ගුණය. එක ගුණයයි. ඉතින් ওই ගුණ දෙක එහෙනම් ඔය දෙක එකතු කරන්න. ඔය දෙක එකතු කරන්නකෝ. ඒතර ගුණ කීයද ඔක්කොම? 6යි. 6යි. ඉතින් ගුණ 6ක් නේ 30. 6යි. ගුණ 6 නේද 30? තාත්තට 5 ගුණයයි දුවට 1 ගුණයයි ඔය ගුණ 6ම නේද 30? එහෙනම් ඉතින් 36ට බෙදමු. 5යි. ඔව් දුවට 5යි. තාත්තට කීයද එහෙනම්? සර් 14ට වඩා උත්තර කියන්නකෝ. අනේ ඉස්සලා මේකට උත්තර දෙන්නකෝ මේ තික්ෂණ. එහෙනම් තාත්තට කීයද? 25යි. තාත්තට 25. පැහැදිලිද කතාව? ඔව් සර්. තාත්තට 5 ගුණයයි නම් මතක තියාගන්න දුවට 1 ගුණයයි කියලා.
දුවට එකක් වෙච්ච ඉන්න තමයි ඒ වගේ පහක් තමයි තාත්තට උනේ. එහෙනම් දෙන්නගෙන් වයස් එකතුව 5යි 1යි 6 ගුණයක්. 6 ගුණේ තමයි අවුරුදු 30ක් කියන්නේ. දැන් 6 ගුණේ 30ක් නම් එක ගුණයක් අපිට ලේසියෙන් හොයාගන්න පුළුවන්. නැතුව අර්ථකථනය කරගත්තම 25යි මොකක් හරි කියලා උත්තරේ නම් අදාළ නැති පුතේ වාලා. සුවර් මේකේ ගහලා ඇත්තේ පිළිතුරු අංක 3ට ගහලා ඇති. ඒකේ කිසි කතාවක් නැහැ. හැබැයි පුතේ ක්‍රමේ දන්නේ නැහැ කියන්නේ මෙතනින් එහාට යන්න බෑ. මම එකයි කාලේ වැඩිපුර අරගෙන ක්‍රමයක් ඇහුවේ. එක්කෙනෙක්ටවත් ක්‍රමයක් කියාගන්න බැරි වුණා. ළමයි 31ක් ඉන්නවනේ මං අයින් කරාම 30යිනේ. 30ටම ක්‍රමයක් කියාගන්න බැරි වුණා. දැන් මං දන්නවා මං කතා කරේ නෑ කියන්න බෑ. දන්නවා නම් කතා කරන්න ඕන. එතකොට එහෙනම් ඔන්න ඔය ක්‍රම ටික ඉගෙන ගමු. එහෙනම් මම නැවත වතාවක් ආරාධනා කරන්නේ ගණන් ගැටළු පන්තියට තාම සහභාගී නොවෙන ළමයි ඉන්නවනම් සහභාගී වෙන්න. මොකද මෙතන පන්තියේ 31ක් ඉන්නවා නම් අර පන්තියේදී පුතේ පහවසර පන්තියේ 25ක් විතර ඉන්නවා නම් ওই දෙකේම එකතු 55 නේ පුතේ. ගණන් ගැටළු පන්තියේ 55ක් නැහැ. ඒකට හරි අඩුවෙන් එන්නේ කට්ටිය. ඇයිද මන්දා? ඒක තමයි හොඳම පන්තිය. බලමු ඉතින් අපි. හරි? ඊළඟට තාම මෙතන ඉන්නවා පුතේ මේ පේපර් කට්ලේ කරලා තියෙනවා කියලා සම්බන්ධ නොවන ටික දෙන්නේ. අපරාධ ඉතින් ටියුට් එක කතා කරනවා. මම කිව්වා ඉතින් කීපතාවක්. මේ ඒ අයට පුළුවන් ගණන් ගැටළු පන්ති දෙකටම සම්බන්ධද. ඒ ගැටි ගත්ත පස්සේ එතන 10ක් විතර ඉන්නවා. 5 දෙනා ඒක කරලා තියෙන 10ක් විතර ඉන්නේ නෑ ඒකත් එක්ක. සර් ඔව් පුතේ. පහවසර ගණන් ගැටළු පන්තිය කීයටද තියෙන්නේ? දන්නේ. මම වෙලාවක් කියන්න දන්නේ නෑනේ. පහයකට ඉඳලා තියෙනවද? ඉරිදා පහට තියෙන්නේ මොකද්ද ඔය අය? ආවනාය ඕක ගහගමු මේ ලොකුවට මේ බිත්තියේ වෙලාවන් ටික. ඉරිදා පහට කරන්න පුතේ ගණන් ගැටළු පන්තියනේ. ඔයාලත් එක්ක සම්බන්ධ කරලා. ඒක නේක මතක නැහැ නෝ අයට. හැමදාම සම්බන්ධ වෙනවනේ. ඒක තමයි. අවුරුදු 5යි පුතේ පිළිතුර පැහැදිලිද? මෙහෙමයි. මේ චොට්ටක් පුතේ වෙනස් විය යුතුයි මට පොඩි බයක් දැනෙනවා. ඔයාලගෙන. හරි? මෙතන පාසලේ දරුවෝ ටිකක් සම්බන්ධ වෙනවා. ඊළඟට අමතර තව දරුවෝ ටිකකුත් සම්බන්ධ වෙනවා. හරිද? එතකොට මට ඔයාලා සම්බන්ධයෙන් ඔතන අද අර දරුවා අයින් කරන්න පුළුවන් පැහැදිලිවම රුක්ෂාන් ගැන මට බයක් නෑ පුතේ. මෙයා නැති දැන මම මේ කියන්නේ. ඒ ගැන ලොකු බයක් මට නෑ. හැබැයි අනිත් අය ගැන මට බයක් තියෙනවා. දැන් ඉන්න පහවසර ගැන ලොකු බයක් නෑ. ඒකේ කීප දෙනෙක් ඉන්නව වැඩ දාන. දැන් ඉන්න 3 වසර ගැනත් ලොකු බයක් නෑ. පන්තිත් එක්ක සම්බන්ධ වෙන ළමයි ගැන ලොකු බයක් නෑ. මේ පන්තිය ගැන ලොකු බයක් තියෙනවා. ඔන්න ඔතන තමයි ප්‍රශ්නේ. ලකුණු නම් මට පෙන්නනවා පුතේ ලොකුවටම මෙච්චරයි ලකුණු 90යි මම ලකුණු 100යි මෙහෙමයි කියලා පෙන්නනවා. හැබැයි ගණන් ගැටලු හදද්දින් දුර්වලයි කතා කරන්නේ නෑ. පැහැදිලි නේද? ඒ හින්දා දැන් පුතේ නැවත වතාවක් හිතලා බලන්න ඔයාලා. මම මේ කාලයක් ගත කර මෙතනම ගත කර හිටියේ මේක ඔළුවට යන්න ඕනේ පුතේ. හරි? අපි හදමු ගණන් ගැටලු බැරි නෑ. මෙතන ඉන්නේ අදක්ෂ ළමයි නෙවෙයි. හැබැයි වැඩිපුර හිතන්න කම්මැලි ටිකක් වගේම හිතෙනවා මට. ක්‍රම අලුත් ඒවා ඉගෙන ගන්න ඒ පැත්තට යන්නේ නැද්ද කියලා හිතෙනවා. බලමු අපි. මේක කියන්නකෝ මට. මේක මොකක්ද වෙලා තියෙන්නේ? ඕකේ අගේ තියෙන අගේක මුලට ඇවිල්ලා. අගේක මුලට આવොත් 2637 නේ. එහෙම කන්නේ නෑනේ. අගේක මුලට නෙවෙයි. සර් මං කියන්නේ මුලට ඇවිල්ලා දෙවනි එක අගේක මුලට ඇවිල්ලා හරි. ඊනකට මුලට තියෙන එක දෙවනියට මෙහෙම ඇවිල්ලා කරන්නේ. අගේක නෙවෙයි. දෙවෙනි එකයි හතරවෙනි එකයි මාරු කරලා බලමු. 2යි 4යි මාරු කරලා බලමු අපි. 6273. එහෙම නේද? ඔව් සර් දෙවෙනි එක අකට දාලානේ 2යි අගයි මාරු කරලා 6273. වෙන උත්තරයක් එන්නේ නැහනේ. අගයක මුලට දැම්මොත් එහෙම එකක් එන්නේ නැහනේ. අගයක දෙවෙනියට දාලා දිනවා. මුල එකයි දෙවෙනි එකයි අග එකයි මාරු කරලා. හරි. මෙතන
දෙක දෙක මාරු කළානේ. ජෝඩි මාරු කළානේ. පළවෙනි දෙක මාරු කළා දෙවෙනි දෙක මාරු කළා. එහෙමනේ. ඔව් සර්. එහෙනම් 6318. අංක 2. අංක 2. ඔව් මෙතන 9 9 18න් 8 8ක් තියෙන පුතේ මේක විතරයි. මේකට තව එකක් හිතුවා 2000 මේකට එකක් 10 2000 10 3000 දෙක අයින් කරාම 2998. එහෙම ගන්නත් පුළුවන්. ඒ නැත්නම් පුතේ 9 9 18න් 8 අංක 3. පහත කොටුවල සතුන්ගේ නම් කිහිපයක් තියෙනවා. ඒ ඇසුරින් අසා ඇති ප්‍රශ්න වලට පිළිතුරු තෝරා ඒට යටින් ඉරක් අඳින්න කියලා කියනවා. පාද දෙකක් ඇති සතුන් දෙදෙනෙකු අයත්. කොකා ඒවල පාද දෙකක් ඇති සතෙක් කුකුලා පාද දෙකයි නයා නෑ මැස්ස නැතන ඉන්නවා ඒවල. බී වල ගැරන්ඩියා හැකරැල්ලා කංකුණ්ඩා මී මැස්ස එතන එකෙක්වත් නෑ. සී වල තාරාවා මුන්රා පාද දෙකක් සහිත සත්තු කාණ්ඩයට අයිති වෙනවා. එහෙනම් A සහ C කියන පිළිතුර හරි. A සහ C. අංක 2. අංක 2 හරි. පාද රාශියක් තියෙන පුතේ A ගේ පාද රාශිය කවුරුත් නැහැ. පාද 2යි 2යි 0.6යි. 0යි රාශියක් 6යි. 2යි 2යි 0.8යි. එහෙනම් B වල පමණයි පාද රාශියක් ඇති සතුන්. බීට පමණි. කංකුණ්ඩා සහ හැකරැල්ලා බීට පමණි. සර් කංකුණ්ඩ කියන්නේ කංකුණ්ඩා අහලා නැහැ. ආලා නෑ සර්. කළු තියෙනවා සර් කියලා. හැකරැල්ලා ටිකක් හැකරැල්ලා වගේ තමයි උ කළු පාට එකේ. කංකුණ්ඩා කියලා. උත් ටිකක් අර හැකරැල්ලා වගේ තමයි තියෙන්නේ. ඒක වඩා ලොකුයි. රතු පාටින් ඉරක් තියෙනව නේද සර්? ඔව් එහෙමත් තියෙනවා වගේ. කංකුණ්ඩා. පාද 6ක් ඇති සතුන් අයත් වන්නේ. සර් පාද 6ක් තියෙන සර් මැස් තියෙන්නේ මැස්සටයි මී මැස්සටයි. ඒ කියන්නේ AB. A සහ B. 14යි 15යි උත්තර කියන්න බෑ. කියනව නේද? 14ටයි 15ටයි කවුරු හරි උත්තරේ කියලා දාන්නකො. ආන්සර් 14ටයි 15ටයි. මේ දෙක. 14ට. ඌ කළු පාටයි උඩ නේ? ඔව් කළු පාටයි. කංකුණ්ඩ කළු පාටයි. 14ට උත්තරේ 14ට මේ ශානිකා ඔයාගේ මයික් එක ගොඩක් ඇහෙන්නේ වෙන කවුරු හරි කියනකො. 15ට 2. 14ට කියන්නේ 14ට 3 15ට 2. 14ට 3ලු 15ට 2ලු. නවරක් 7 60 නෙවෙයි පුතේ. නවරක් 7 කීයද? 63යි නේ. 6 දෙකෙන් බෙදුවම 60යි නෙවෙයි. 6 දෙකෙන් බෙදුවම 3යි. 36යි 24යි 60ක් වෙනවා. පිළිතුරු අංක 3 නිවැරදි. පිළිතුරු අංක 3 නිවැරදි. මෙම රටාව අනුව ඊළඟට එන රූපය රේඛා 1යි 2යි 3යි එහෙනම් 4ක් තිබිය යුතුයි. අංක 3. අංක 3. පළවෙනි එකේ 4ක් තමයි ඊ රටාව නෙවෙයි අංක 3. එම් අකුර නෙමෙයි එම් අකුර කන පිට හරවලා. ඔව් අංක 3 එන්නේ. ඊළඟේ රටාව ඊතලය උඩට මේ පැත්තට මේ පැත්තට එහෙනම් උඩට තිබ්බ එක මෙහෙට එහෙනම් මෙහෙට අංක 1. අංක 1. හරි ඔන්න අපි එනම් කතා කරලා ඉවරයි. හරි අපි නිබන්ධනය අද කතා කරන්නේ නිබන්ධනයේ ගමනාගමනයේ පරිසර පාඩම මම හිතන්නේ අපි ඉවරනකම්ම කතා කළා. ගීතය කිව්වට බැරුණානේ. මම ওই ගීතේ ගහන්න ආවා. ගෲප් එකට දැම්මද? සර් මම දාන්නේ ඒක ගෲප් එකට මාත් බලලා තියෙනවා. මෙතන පොඩි කොටසක් ඉතුරුනා නේද?
උඩේ කතා කරා මෙතන තියෙන්නේ නේ. පොදු ප්‍රවාහන එතන අපි කියන්නේ සේවා භාවිතයේ ඇතිවන වාසි. අපි එතනද කතා කරමු. මේක කතා කරේ නෑනේ. කියන්නකො මොනවාද වාසි? බඩු බාහිර ආදී පොදු ප්‍රවාහන සේවාවක දැන් මෙහෙමයි. දැන් නම් මේ දවස්වල පොදු ප්‍රවාහනේ ඉතින් වැඩිපුර භාවිතා කරන්න එපා කියලා කියන්නේ. එනවාට බඩු බාහිර ආදී ගෙන යන්න පොදු ප්‍රවාහන සේවය හොඳයි. තව මොනවාද පොදු ප්‍රවාහන සේවයේ වාසි? අපගේ ගමන් බිමන් යාමට හැකිවීම. සල්ලි මුදල් ඉතුරු වීම. පල්ලි මුදල් අපි ඒක ලස්සට ගලපගමුකෝ තව. සහනදායි මිලකට ගමන් කළ හැකිවීම. ආන්න ඒක හොඳයිනේ. සල්ලි මුදල් ඉතුරු වෙනවා කියන්නේ දැන් ටිකට් පදන් නිකුත් කිරීම. වාසියක්. ඇයි සර් එතකොටනේ අර මේ යනවාද කියලා බලනවා. සහනදායි මිලකට ගමන් කළ හැකිවීම. ඒක තමයි දැන් මෙයා කියන උත්තරේ එක හරියි. දැන් අපිට මේ අපි වැල්ලවාඩ දැන් මෙතන ඉඳලා මම කියමු මෙතන ඉඳලා වැල්ලවාඩට හරි තනවල්ල ඒ කිට්ටු කෙනෙක් තනවල්ල ටවුන් එකට හරි ටවුන් එකට යන්න ඕන. එතකොට Tamanට වාහනයක් නැහැ. එහෙනම් පොදු වාහනයක් තියෙනවා නම් බස් එකේ යන්න පුළුවන්. ඒතර බස් එකේ යනකොට ටිකට් එක රුපියල් 20යි හරි 50යි හරි. හැබැයි අපි වීල් එකක් හයර් කරන්න ගියොත් ලොකු මුදලක් අපිට වැය වෙනවා. නැත්නම් අපේ වාහනයක් ගියොත් අපි ඒකට තෙල් ගහන්න ඕනි. නේද? එහෙනම් වැය වෙන මුදල රුවීම කියලා ලියලා තිබ්බත් හරිද? ඔය ඒක තමයි මේක කැමතිද ලියන්න පුළුවන්. ගමන් බිමන් යාමට පහසු වීම. ගමන් බිමන් යෑමට පහසු වීම කියද්දී පොදු ප්‍රවාහනයේදී පුතේ. ඇයි සර් ඒක වැරදි? පෞද්ගලික වාහන මෙන් රථය Taman විසින් පදවාගෙන යා යුතු නොවීම. ඒක හරි. අපි ඊට කලින් මේක ලියමු. වැයවන නැත්නම් සහනදායි වැඩි මුදල. සහනදායි මුදලකට ගමන් යාම. ඔය එහෙම පුළුවන්. සහනදායි මුදලට ගමන් යෑමට හැකියවීම නැත්නම් වැඩි මුදලක් වැය නොවීම. මුදල් ඉතුරු වීම. මුදල් ඉතුරු වීම කියලා කියන්නත් පුළුවන්. එකක් කමක් නැහැ. වැඩි මුදලක් වැය නොවීම. මම එහෙම ලියන්නම්කෝ. වැඩි මුදලක් වැය නොවීම. ඊනගට ඖෂධි කිව්වා ඉන්න. ඖෂධි කියනවා දැන් තමන්ගේ වාහනයක් නම් තමන් පැදවගෙන යන්න වෙනවා. එහෙම නැත්නම් තමන් ඩ්‍රයිවර් කෙනෙක් මුදලට අරගෙන එයාලා වල පදවගෙන යන්න වෙනවා. නේද? එහෙනම් මේ තමන් පදවන්නේ නැත්නම් මෙතන අවදානමේ අඩුවක් තියෙනවා. නේද? ඒ වෙනුවෙන් වැය වෙන මුදලේ අඩුවක් තියෙනවා. එහෙනම් තමන් පැදවිය සර් මේක පුළුවන් වෙලාවට ගමන නිම කිරීම. එතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා නේද? දැන් තමන්ගේ වෙලාවට ගමන නිම කරන්න පුළුවන් ඉන්න පුතේ තමන්ගේ වාහනයකින් ගියොත් නේ පෞද්ගලික පොදු ප්‍රවාහනයේදී පුතේ අර ඒ වෙලාවටම තමයි ගමන් කරන්න වෙන්නේ. එතන අවාසිත් තියෙනවා. වාසිත් තියෙනවා. දැන් වැඩි මුදලක් වැය වෙන්නේ නැහැ. තමන් පැදවිතු වෙන්නේ නැහැ. වෙලාව අනුව ගමන් කිරීම. වෙලාව අනුව පෞද්ගලික වාහන මෙන් පොදු වාහන නඩත්තු කිරීමට මගියාට සිදු නොවීම. වාහනය තමන් නඩත්තු කළ යුතු නොවීම. ඔයා කියප එක වඩා හොඳයි. පොදු වාහනේ පුතේ තමන්ගේ වාහන නම් තෙල් ටික ගහන්න ඕනි නේද? සර්විස් කරන්න ඕනි. ඒ නඩත්තු මොකුත් නැහැ. ඔයාලා හිතලා ලියලා ඇති වඩා හොඳයි මෙන්න මේ කරුණු ටික ලියාගමු. හොඳ වැය වෙන මුදලක් නැත්නම් මේ සහනදායි මිලකට ගමන් කළ හැකිවීම. ඒ කියන්නේ ටිකට් පතරේ වැය වෙන මුදල විතරයිනේ පුතේ අපි යාලට ගෙවන්නේ. හොඳ වැඩි මුදලක් වැය වෙන්නේ නෑ ඒක. ඊනට පදවන්න ගියාම පෞද්ගලික වාහනයක් නම් Taman පදවගෙන යන්න වෙනවා. එහෙම නැත්නම් ඩ්‍රයිවර් කෙනෙක් අරන් යන්න වෙනවා. ගෙදර වාහනයක් තියෙනවා නම් Tamanට ඩ්‍රයිවිං බැරි නම් ඩ්‍රයිවර් කෙනෙක් අරන් යන්න වෙනවා. එහෙම නැතුව පොදු වාහනයක යද්දී පුතේ එතන ඩ්‍රයිවර් කෙනෙක් ඉන්නවා. එයා පදවනවා. අපිට එහෙම පැදවීමේ අවශ්‍යතාවයක් නැහැ.
ඊනකට වාහනේ නඩත්තු කරන්න ගියාම දැන් පොදු වාහනයක් නම් පාරේ බස් එක අපි නඩත්තු කරන්නේ නෑනේ නේද? එයාලා තමයි ඒක නඩත්තු ගන්න. එහෙම එකක් නෑ. වෙලාවට යනවා කියන කාරණේ පුතේ මෙහෙමයි. පොදු වාහනයක් බොහෝ වෙලාවට වේලාවට ගමන් කරනවා. හැබැයි ඉතින් අපේ වෙලාවයි ඒකයි එකක් නොවෙන්න පුළුවන්. සමහර පැතිවල ඉස්කෝල තියෙනවා. අර යාළුවෙක් හිටපු ඉස්කෝලේක මේ එයා කියනවා ඉතින් ඒකේ තියෙන ගැටලුව තමයි බරපතලකම තමයි ඉතින් මේ පාසලක් කියන්නේ අධ්‍යාපන ආයතනයක් රජයේ ආයතනයක් නේ. ඒතර එතන පෞද්ගලික බස් රථයක් යනවා. පෞද්ගලික නෙවෙයි මේ රජයේ බස් රථයක් යනවා CTB බස් එකක්. එයාලා බස් එක එතන යන්නේ 1:25ටද. 1:25ට බස් එක යනවලු. එයාලට 2:00ට ඉස්කෝලේ ඉන්නේ. ඒතර බස් එක යන්න බෑ. එතකොට දැන් ඩිපෝවත් එක්ක කතා කරාම විනාඩි 5ක් පරක්කු කරලා බස් එක යන්න බැරි කමක් නැහැ නේ. ඒ කියන්නේ ඒක ස්ථිරව හදා ගන්න වෙනවා. එහෙම ආයතනයක් වගේ කතා කරාම බැරි නේ. හැබැයි යාළ එහෙම වෙනස් කරන්නේ නැහැ. සමහර ආයතන වෙනස් වෙන්න කැමති නැහැ. එහෙම නැත්නම් 1:25 බස් එකේ යන්න බැරුණාම ආපහු 2:00ට මම හිතන්නේ බස් එකක් තියෙනවා කියන්නේ. 2:00 හරි පහුවෙලා. මාත් කලින් පාසලක වැඩ කරා ඒත් එහෙම තමයි. බස් එක අර බස් එක සමහරලාට නැති වුණොත් ඊනග බස් එක පොඩ්ඩක් පහුවෙලා තමයි තියෙන්නේ. ඒතර පුතේ අපි පොදු වාහනේ යනවා නම් ඒ බස් රථේ යන වෙලාවටම අපි යන්න වෙනවා. සමහරට ඉස්කෝලේට එන බස් එක උදේ පාන්දරින්ම තමයි එන්නේ. එහෙනම් අපි වෙලාවට යනවා කියන එක කියන්න බෑ. බස් රථේ යන වෙලාව. හැබැයි එයාලා වෙලාවට ගමන් කරනවා. එහෙම එකක් තියෙනවා. එයාලගේ වෙලාව බොහෝ වෙලාවට වෙනස් වෙන්නේ නෑ. හැබැයි අපේ ගමනත් එක්ක වෙලාව ගැලපෙයිද කියලා ප්‍රශ්නයක් තියෙනවා. ඒ හින්දා මෙන්න මේ කරුණු ටික හොඳයි. තව තියෙනවා නම් අපි කතා කරමු. ඔයාලා ලියපු කරුණු තියෙනවා නම් කතා කරමු. අවශ්‍ය වෙලාවට නිම කිරීම බෑනේ. අවශ්‍ය වෙලාවට කියන කාරණේ තමයි පුතේ ප්‍රශ්නේ තියෙන්නේ. සර් වේලාවට ගමන් කිරීම තමයි මම කියන ගැටලුව තියෙන්නේ. වේලාවට ගමන් කරනවා කොට ඒ බස් රථේ වේලාවට ගමන් කරන බව ඇත්ත. හැබැයි අපේ වේලාවට මේ එහෙම අපිට සුව කරන්න බෑ. සර් කියන්න පුතේ. සර් ලියන ඒවා ස්ක්‍රීන්ෂොට් ගහගත්තට කමක් නැද්ද? අනේ කමන්නේ. මෙතනින් ඕන එකක් කරගන්න පුළුවන්. හරියටම වෙලාවට ගමන් කිරීම. ඒක ගැලපෙන්නේ නැහැ. මේ හරි දැන් ඔයාලට රෙකෝඩ් කරගන්න පුළුවන් විදිහක් තියෙනවා. ඉතින් මම රෙකෝඩින් එකක් දෙනවනේ. මම මේ බැලුවේ එහෙම එකක් chance එක දෙන්න පුළුවන්ද කියලා. එහෙම එකක් දන්නේ නැහැ මම කොහොමද හදන්නේ කියලා. කරන්න පුළුවන්ද සර්? නෑ පුතේ මගේ රෙකෝඩින් එක ගම. එහෙම සමහර කියන්නේ අර මුදල් ගෙවන එකේ ඇති. ඔයාලට රෙකෝඩ් කරගන්න පුළුවන් chance එක දෙන්න පුළුවන් එහෙම. මේකේ එහෙම සර්ගේ රෙකෝඩින් එක ගමු. නෑ මම රෙකෝඩ් දානවනේ. ඒකෙන් බලාගන්න. ස්ක්‍රීන්ෂොට් ගහගන්න පුතේ. ඔය දැන් උත්තර ලියන ඒවා එහෙම ස්ක්‍රීන්ෂොට් ගහගෙන කමක් නෑ. එකක් කරගන්න. හරි. එතකොට මේ ටික අපි ඕකත් එක්ක නිකන් අවාසිත් පොඩ්ඩක් කතා කරමු. පොදු ප්‍රවාහන සේවාවල තියෙන අවාසි. දැන් මේ වාසි ටිකනේ. තව කරුණු තිබුණා නම් කියන්න පුතේ. අර වෙලාවට ගමන් කරනවා කියන එකේ ප්‍රශ්නයක් තියෙනවා. මොකද එයාලා වෙලාවට යනවා. හැබැයි අපේ වෙලාවත් එක්ක ගලප ගන්න බැරි අවස්ථා තියෙනවා. වැඩි දිනකට ගමන් කළ හැකි වීම ඒකත් පොදු ප්‍රවාහන තියෙන වාසියක් සමහරලාට. තව තියෙනවා නම් කතා කරමු අපි. නීති රීති අනුව ගමන් කිරීම. නීති රීති අනුව. ඔව් එහෙම එක්කුත් ටිකක් තියෙනවා නේද? නීති රීති අනුව එහෙම ගමන් කිරීමක් වෙන්නත් පුළුවන්. ආච්චි චුට්ටක් එන්නකෝ. ගමන් මයික් එක ඕෆ් කරලා වුණා යා. මොකද පුතේ? ආයි කියන්න. සංවරව ගමන් කිරීම. බෑ. ඕනෑම අයෙකුට ගමන් කළ හැකි වීම කියන කාරණේ නම් පුළුවන්. ඕනෑම අයෙකුට ගමන් කරන්න පුළුවන්. අද ලකුණු 97. හරිද? හරි. අවාසි ගැන චුට්ටක් කොහොම කියමු මොනවාද පුතේ මේකේ අවාසි? අපිට අවශ්‍ය ගමනාන්තයට යන්න පුළුවන්ද?
නේද? සමහරලාට අපිට අවශ්‍ය ගමනාන්තයට යන්න බැරි ගැටලුවක් තියෙනවා පුතේ. හරි? සමහරලාට දැන් කෝච්චියක් වගේ නම් මේ පැත්තට කෝච්චිය එන්නේ නැහැ. ඒතර කෝච්චිය වලින් බඩු ගෙන්න ගද්දින් අපිට මෙහි ඇල්ල පැත්තට ගිහිල්ලා ගන්න වෙනවා. නැත්නම් අර පැත්තෙන් නේද මාතර පැත්තට හරි යන්න වෙනවා. එහෙම කෝච්චිය අපි ළඟට එන්නේ නැහැ. ගැටලුවක් තියෙනවා පොදු ප්‍රවාහනේ. බස් රටත් ඇතුළට සමහරට අතුරු පාරවල් යන්නේ නැහැ. ඊළඟට අපේ දැන් අපිට කැමති විදිහට ගමන් කරන්න බෑ. අපිට කැමති මාර්ගවල යන්න බෑ. අපි කැමති වෙලාවට යන්න බෑ. එයාලා යන වෙලාවට අපි යන්න වෙනවා. නේද? වාසිත් තියෙනවා අවාසිත් දෙකම තියෙනවා. පෞද්ගලික නිදහස දැන් අපි අපේ වාහනයක යද්දී නේද? ඒ නිදහස අතනදී නේ. පොදු වාහනේදී ඒ නීති රීති අනුව කටයුතු කරන්න වෙනවා. දැන් වාසි සහ අවාසි දෙකම තියෙනවා. හරි අපි ඔය දැන් කතා කරේ වාසි ටිකක් අපි යන් යට මාතෘකාවට. පොදු වාහනයක ගමන් කරනක මගියෙකු වශයෙන් හැසිරිය යුතු හා පවත්වා ගත යුතු යහපත් පුරුදු වැඩිහිටි ගැබිනි මව්වරුන්ට දරුවන් රැගත් මව්වරුන්ට අසුන් පිරිනැමීම මේක එයාලා ගහලම තියෙනවා නේද? තීක්ෂණයක දාලා අර සින්දුව. තව සර් භික්ෂුන් වහන්සේ කෙනෙක් දැක්කේ විට මොකද්ද? භික්ෂුන් වහන්සේ කෙනෙක් මට නමක් දුටු විට අසුනේ නැගිටීම ශිෂ්‍ය නායකයෙකු නෑ භික්ෂුන් වහන්සේ. භික්ෂුන් වහන්සේ නමක් දුටු විට අසුනෙන් නැගිටීම. ඔව් ඉතින් පූජ්‍ය පක්ෂ කෙනෙක් එම අසුන් නැගිටිනවා කියන කාරණේ කියන්නත් පුළුවන්. මෙතනදී හොඳයි පුතේ අපි යන ගමනට සරිලනසේ ටිකට් පතක් මිලදී ගැනීම. ආසන වාහනේ ආසන ඉරහනදමියන්ට ඒකත් පුළුවන්. වාහනේට හානි නොකර. ලදරුවන් රගත් මව්වරුන්ට අසුන් පිරිනැමීම. ඔව් දැන් මේක උඩ තියෙනවනේ පුතේ. ඒ හින්දා මං කියන ආපහු පූජ්‍ය පක්ෂයට ඒක අරයත් කියවනේ කමක් නැහැ. පූජ්‍ය පක්ෂයේ හරි නැත්නම් අසරණ කෙනෙක් ආපුවාම යාට අසුන පිරිනැමීම ගැටලුවක් නැහැ. අරකට කමක් නැහැ. සර් දෙවෙනි යන ගමනට සරලසේ ටිකට් පතක් අපිට ගන්න පුළුවන් පුතේ. උදව් අවශ්‍යයට උදව් කිරීම. චුට්ටක් මෙහෙම හිතමු නේද වෙනස් දේවල් ටිකක් දැන් බස් එකේම කරන දේවල් ටික නේ සර් ආපාදිතයන්ට ආසන පිරිනැමීම. කමක් නැහැ මේ උඩේකේ තියෙන එකමනේ පුතේ ඔයාලා නැවත නැවත කියන්නේ. සර් ගැබිනි මාතාවන්ට අසුන හරි පුතේ මෙතන දීලා තියෙනවනේ මේ බලන්නකො වැඩි හිටි ගැබිනි ඒක තමයි දැන් ඔයාලා නැවත විස්තර කරන්නේ උඩම කාරණේනේ. වැඩි හිටි ගැබිනි මව්වරුන්ට ලදරුවන් රැගත් මව්වරුන්ට අසුන් පිරිනැමීම. එහෙමත් පුළුවන්. ඉතින් එතනම තමයි පූජ්‍ය පක්ෂය කියන කාරණෙත් මේකට සමාන කරන අයට හිරිහැර නොවන ආන්න ඒක තමයි. නොවන ආකාරයට හැසිරීම. අන් අයට කරදර නොකිරීම. ඔය කාරණේ වෙනස් විදිහට කියන්න පුළුවන් හොඳේ. අන් අයට කරදර නොකිරීම. ඊට පස්සේ තව එකක් ඔය ඒක තමයි පුතේ. ඒක තමයි. අන් අයට කරදර නොකිරීම. තව එකක් කිව්වා මේ තව එකක් කිව්වා සර් තුන්වෙනි වචනේ පාරසල්ලි අරන් ඒකත් කමක් නෑ ඉතින්. පේලියට වාහනයට නැගීම. ඔව් ඒක තමයි පේලියට වාහන නැගීම. ඊට පස්සේ වාහනයට හානි නොකිරීම. පුළුවන්ද මං කිව්වා පුළුවන් කමක් නෑ. ගැටලුවක් නෑ මම. අනිවාර්යෙන් ලබා ගැනීම. මොකද්ද? අනිවාර්යෙන් ටිකට් පතක් ලබා ගැනීම. ඔය ඒක තමයි. මේ පළවෙනි කියන්නේ මම ඒකනේ. දැන් මම කියන අදහස නෙමෙයි වාගේ අදහස වෙනස් වෙන්න පුළුවන්. යන ගමන සම්මතයේ ටිකට් පතක් ඒක හරි. හරිද? හරි සර්. ආ. තව එකක් හරි සර්
ඊළඟට ගමන් අන් අයට හිරිහැරයක් නොවන ආකාරයට හැසිරීම. ඔය එක තමයි අන් අයට කරදර නොකිරීම. මම කියන විදිහම නෙවෙයි ඔයාගේ උත්තරේ ලියවෙන්නේ. කම කාරණේනේ. වෙනස් ඒවා තියෙනවා නම් අහන්න. නෑ ඇයි සර්? පිටිපස්ස දොරෙන් බස් රථයට නැගීම කවියක් නේද? නැගීමට උස අඩු සැමට දෙපසට වී සිටීමට ඉදිරි දොරෙන් බස් රථයෙන් බැසීමට පුරුවෙමු අපි සැවොම මේ ලෙස කිරීමට. ඒ කියන්නේ බස් එකට නගින්න ඕනි පුතේ පිටිපස්ස දොරේ. බස් රථය නවත්තනකොට පිටිපස්ස දොරෙන් තමයි අපි නගින්නේ. සර් බහින්න ඕන පිටිපස්ස දොරෙන්ද? නෑ බහින්න ඕනි පිටිපස්ස දොරෙන් නෙවෙයි. උතන ප්‍රශ්නයක් තියෙනවා. පිටිපස්ස දොරෙන් බස් රථයට නැගලා උස අඩු සැමට දෙපසට වී සිටීමට. එතකොට මේ වාඩි වෙන්න සීට් එකක් නැත්නම් අනිත් අයට යන්න ඉන්න ඉඩ තියලා දෙපසට වෙලා ඉන්න ඕනේ. ඊළඟට ඉදිරි දොරෙන් බස් රථයෙන් බැසීමට. උතන පුතේ ඉස්සරහ දොරෙන් බස් එකෙන් බහින්න කියන්නේ පිටිපස්ස දොරෙන් බස් එක අපි බෙල්ලෙක් ගැහුවා කියන්නකෝ. ඩ්‍රයිවර්ට පුතේ සෙනඟ වැඩි නම් මැද තියෙන සයිඩ් කණ්ණාඩියෙන් පුතේ පිටිපස්ස මේ දොර පේන්නේ නැහැ. අනිත් එක දැන් දොරත් ඇරලානේ තියෙන්නේ අර. ඒතර බස් එකේ පුතේ ෆුට්බෝඩ් එකට බහිනකොට ඩ්‍රයිවර්ට ඇත්තටම පිටිපස්ස දොරේ ඉන්නේ කවුද කියලා පේන්නේ නැහැ. එයාට පේන්නේ එළියෙන් බහින කෙනා. දැන් එළිය සයිඩ් කණ්ණාඩියෙන් එළිය කෙනා පේනවා. එළිය කෙනා පේනකොට එක්කෙනෙක් බහිනකොට මෙයා හිටියේ එක්කෙනයි කියලා හිතලා එක්කෙනෙක් බැස්සට පස්සේ මෙයා ඇද්දුත් මොකද වෙන්නේ බස් එක? යන්න ගියොත්. තව කෙනෙක් ෆුට්බෝඩ් එකේ ඉඳලා වැටලා අනතුරු වෙන්න බැරිද? පිටිපස්ස සීට් එකේ පිටිපස්සෙන් දොරෙන් බහිනකොට පුතේ ඩ්‍රයිවර්ට පේන්නේ නැහැ. එහෙම ගැටලුවක් තියෙනවනේ. හැබැයි ඔයා ඉස්සරහින් නම් බහින්නේ. ඩ්‍රයිවර්ට පැහැදිලිව ඔයා බහිනවා පේනවනේ. නේද? නගිනකොට පුතේ නගින්නේ එළිය කට්ටියනේ. එළිය කට්ටියක් නගින හින්දා සයිඩ් කණ්ණාඩියෙන් එළියේ ඉන්න අය හොඳට පේනවා. ඒතර ඔක්කොම නැංගාද කියලා ඩ්‍රයිවර්ට පේනවා. ඒ නැත්නම් පිටිපස්සේ සාමාන්‍යයෙන් කොන්දොස්තර ඉන්නවා. එයාත් අර නැගලා ඉවරනම හරියන් කියලා කෑ ගහනවා නැත්නම් බෙල් එක ගහනවනේ. හැබැයි ඔයා පිටිපස්සෙන් බහින එක පොඩ්ඩක් ගැටලුවක්. ඔයා නගින්න පිටිපස්සෙන් ඉන් තියෙන්නේ පිටිපස්සෙන්. සර් බස්වල බහින පිටිපස්සෙන් ඒකයි ඒක ඇහුවේ. වැරදි. බස්වල බහින්න හොඳම ඉස්සරහින්. ඒක තමයි ක්‍රමය. පිටිපස්සෙන් බැහැලා ටිකට් අරගෙන ඉස්සරහින් පිටිපස්සෙන් නැගලා ටිකට් අරන් ඉස්සරහින් බහින එක තමයි හොඳම. හුරුවෙමු මේ කියන්නේ ඒකනේ. ඉදිරි දොරෙන් බස් රථයෙන් බැසීමට හුරුවෙමු කියලා. බලන්න බස් එක දැන් මේ දවස්වල පොදු ප්‍රවාහනේ වැඩි පාවිච්චි කරන්න එපා. බස් රථය දැකපු වෙලාවක ඉන් අවුට් කියලා ගහලා තියෙනවා. ඉන් ගහලා ඇද්ද පිටිපස්සෙන් අවුට් කියලා ගහලා ඇති ඉස්සරහින්. වැඩිහිටි ගැබිනි මව්වැනි අපහසු අයට දීමට තම අසුන සෑම විටම කරදර නොකර සිටගෙන ඉන්නා අයට හුරුවෙමු පුරුදු වෙමු හොඳ දේ කිරීමට. නේද? හිටගෙන දැන් වැඩිහිටි ගැබිනි මව් නැත්නම් අපහසු අය ඉන්නවා නම් එයාට අසුන දෙන්න නේද? හිටගෙන ඉන්න අයට කරදර කරන්නේ නැතුව හොඳ ලෙස ඉන්න හුරු වෙමු කියලා කියනවා. ඔව්. මේ මොකද්ද මේ දකුණේ පිට පන්සලක් බෝධියක් පිළිමියක් උනස්නෙන් නැගිටමින් වදිනවා. සර් ඕක මාස්ටර් ගයිඩේ පොතේ තියෙන. ඒ කියන්නේ මේ හොඳ කෙනෙක්ගේ ක්‍රියාවක් නේද මේ විස්තර කරන්නේ. එයා බස් රථය යද්දී හොඳින් වැඩ කරන කෙනෙක් නේද? එවනේ? ඔව් සර්. එහෙනම් ඔයා ඕකට නෑ එහෙනම් ඔයා මාස්ටර් ගයිඩ් පොතේ තිබ්බ කිව්වට ඔයා ගීතේ කියවලා නැහැ. මේක කියවේ දකින්න විට පන්සලක් බෝධියක් පිළිමයක් උනස්මින් නැගිටමින් වදිනවා කියවම අපිට මහා නේද හදේ නැති භක්තියක් පත පුරා තවරාගෙන net අඩවන්න බලනවා කිව්වම අපිට හිතෙනවා මෙයා මහා හරි හොඳ කෙනෙක්. අපි බලමුකෝ ඇත්තට හොඳ කෙනෙක්ද කියලා. ඔහොම චුට්ටක් නිශ්ශබ්ද වෙන්න අපි ගීතය අහමු.
පන්සලක් පිළිමයක් බෝධියක් උනස්නෙන් නැගිටිමින් වඳිනවා අති නැති භක්තියක් වත පුරා තවරගෙන අටවන්න සිත් පරව බලනවා ගැබිනි මව් කෙනෙකු හෝ රෝගියෙකු දුටු කලට කවුළුවෙන් අනන්තය සොයනවා අතිහිරෙදි පොතපතෙහි එකම පේලිය තුලම දෙත්තහස් වාරයක් දුවනවා දැන් පළවෙනි එකේ කිව්වේ දකින විට පන්සලක් බෝධියක් පිළිමයක් උනස්මින් නැගිටමින් වඳිනවා කියලානේ කිව්වේ නේද මේ හදේ නැති භක්තියක් වත පුරා තවරාගෙන net අඩවන්න බලනවානේ වත පුරා කියන්නේ මුහුණ පුරා දැන් හදවතේ නැති භක්තියක් මුහුණේ තවරගෙන බොරුවට net අඩවන්න බලනවා දැන් මේ බස් එකේ යනකොට පන්සලක් බෝධියක් පිළිමයක් දැක්කම නැගිටිනවා නැගිටලා අනිත් අයට පේන්නේ මේ වඳිනවා ඒතර මේ හදවතේ නැති හදේ නැති භක්තියක් වත පුරා තවරාගෙන net අඩවන්න බලනවා දැන් හරි net දෙක අඩවන් කළා හරි මේ නේද උතර බලනවා දැන් මේ බෝධිය දේවල් දිග හැබැයි ඊනගේ එකේ කියන්නේ ගැබිනි මව් කෙනෙකු හෝ රෝගියෙකු දුටු කලට කවුළුවෙන් අනන්තය සොයනවා අතිහිරෙදි පොතපතෙහි එකම පේලිය තුලම දෙත්තහස් වාරයක් දුවනවා ඒ කියන්නේ ගැබිනි මව් කෙනෙක් එනකොට නේද රෝගියෙක් දකිනකොට මොකද වෙන්නේ කවුළුවෙන් අනන්තේ බලනවා කවුළුවෙන් ඈත බලනවා බොරුවට මේ එයා වටපිට අර පැත්තේ කවුළුවෙන් වටපිට බලාගෙන ඉන්නේ අරයා පේන්නේ නැති වෙන අරයා ටක් ගාලා වෙන සීට් එකක වාඩි වෙනකන් තමයි මේ ඉන්නේ ඊනකට මේ අතේ තියෙන පොත එකම පේලිය තුල නේද දහස් වාරයක් එහෙට මෙහෙට කියවනවා මේ බොරුවට කියවන්නේ ඇයි සීට් එක දෙන්න බෑ කියලා ඔන්න දැන් අර මහා භක්තිවන්තයා පන්සලක් පල්ලියක් දැක්කම නැගිටලා වඳින කෙනා මොකද වෙන්නේ දැන් ඊනකට නේද එයාගේ භක්තිය දැන් නෑ මේ ගැබිනි මව් කෙනෙක් එනකොට එයා දැන් නේද net අඩවංග දැන් බෝධිය දිහා බලපු කෙනා නේද හුනස්නින් නැගිට කෙනා වාඩිලා හිටපු සීට් එකේ නැගිට කෙනා දැන් මොකුත් නෑ මේ කවුළුවෙන් ඈත බලන් ඉන්නවා කවුරු හරි එනකොට සීට් එක දෙන්න වෙයි කියලා නේද ඊට පස්සේ අතේ තියෙන පොත 100,000 වාරයක් මේ කියවනවා එකම වේලේ මේ කියවන්නේ බොරුවට කියවන්නේ දකින විට පන්සලක් පිළිමයක් බෝධියක් උනස්නෙන් නැගිටිමින් වඳිනවා හදේ නැති භක්තියක් වත පුරා තවරගෙන අටවන්න net මරව බලනවා වාරු නැති මහලුවට නෙතෙහි ගෙටි සෙයිවින් දෙනෙත් යුග නිදි කිරා වැටෙනවා ලොවේ ඇති දහසකුත් ගැටලු සිහියට නගා අහස බිම ගැටලන්න හදනවා දකින විට පන්සලක් පිළිමයක් බෝධියක් උනස්නෙන් නැගිටිමින් වඳිනවා අතේ නැති භක්තියක් වත පුරා තවරගෙන අඩවන්න net වරව බලනවා හරි එතකොට මේ ඇත්තටම මේ ඉන්ටර්ට් මේක ෂෙයා කරගන්නකම් සර් එකක් WhatsApp group එකට දානවා
WhatsApp group එකෙන් තමයි මම play කරේ. දැන් ඔයාලට WhatsApp group එකෙන් පන්ති වුණාම අහන්න පුළුවන් group එකේ මේක තියෙනවා. හරි? එතකොට ගීතය ආපහු නැවත වතාවක් රස විඳින්න. දැන් අපි ඒකේ පුතේ තේරුමක් සැපකට දැම්මද group ඔය WhatsApp එකේ දාලා තියෙන්නේ. එතකොට අපි ඕක රස විඳින්න වෙන්නේ ওই ගීතයේ ඔහොම තේරුමක් එක කතා කරනකොට තමයි. නේද? දකින්න විට පන්සලක් බෝධියක් පිළිමයක් මේ හොඳ ලක්ෂණයක් ගැන මුල කියනවා. හැබැයි ගැබිනි මාතාවක් ආව මොකද්ද කරන්නේ? කවුළුවෙන් අනන්තය නේද බලනවා. ඈත බලනවා කවුළුවෙන් පොතේ එකම පේළිය කියවනවා. වාරු නැති කෙනෙක් එනකොට මොකද වෙන්නේ? මේ නිදි කිරා වැටෙනවා නේද? එහෙම නැත්නම් ලෝකේ නැති ප්‍රශ්න ගැන මේ කල්පනා කරනවා. ඒතර එයා අරයාගේ හිත මේ වෙන්නේ නැහැ. එයා මේ එනකොට එයා නිදි. දන්නේ නැහැ, දැක්කේ නැහැ. බොරුවට මේ නිදි. නේද? එයා මේ කවුළුවෙන් නැත්නම් ජනෙලෙන් වටපිට බල බල හිටියේ. නැත්නම් එයා පොතක් කියවක හිටියේ, දැක්කේ නැහැ. ඒතර අනිත් අයගේ හිතේ මේ වෙන්නේ නැතුව තමයි මේ වැඩේ කරන්නේ. සීට් එක නැත්තම් දෙන්න වෙනවනේ නේද? සීට් එක දෙන්නේ නැහැ. එතකොට නිකන් එහෙම අය තමයි බොහෝ වෙලාවට බස් රථවල අපිට හම් වෙන්නේ. එහෙනම් ඔයාලා එහෙම අපහසු කෙනෙක් ආවොත් නේද? චුට්ටක් සානුකම්පිතව හිතලා උදව්වක් කරන්න පුතේ. ඒක ඒ උදව්ව කවදා හරි Tamanට වෙන කෙනෙක්ගෙන් හරි හම්බ වෙයි. කියන්න පුතේ. සර් මං ඉස්කෝලේ කොරෝනා එන්න ඉස්සෙල්ලා වැඩි හිටියෙක් ඇවිල්ලා මං එයාට මගේ සීට් පාඩලා හිටපු සීට් එක දුන්නා. හොඳයි. ඒක තමයි වෙන්න ඕනේ. ඒක දැන් අපිට සතුටෙන් කියන්න පුළුවන් අපි අනිත් අයත් එහෙම වෙන්නේ නැති. අපේ කට්ටිය එහෙම හොඳයිනේ වැඩේ නේද? හරි. ඔන්න එහෙනම් දැන් ගීතේ හැබැයි මේ මුල දැක්කම සමහරට මේකෙන් ප්‍රශ්නයක් ඇහුවොත් මේ ගීතයෙන් කියවෙන්නේ ආර්ථමාර්ථකාමී කෙනෙක් ගැනද පරාර්ථකාමී කෙනෙක් ගැනද එහෙම මුල හිතුවම අපි හිතනවා මේ පරාර්ථකාමී කෙනෙක් තමයි කියලා. නෑ මේ ආර්ථමාර්ථකාමී කෙනෙක් ගැන තමයි මේ ගීතෙන් කියවෙන්නේ. නේද? පන්සලක් පල්ලියක් දැකලා හුනස්නේ නැගිට්ටට යා ඇත්තටම එහෙම කෙනෙක් නෙවෙයි බැලුවම. මොකද පුතේ? මොනවාද පේන්නේ නැත්තේ? පේපර් එක නේ ටියුටර්. පේනවනේ? පේනවා. මොකක් හරි කරගෙන නැති බලන්න. හරි. අපි ආ ගෙවත්ත පාඩමට අද යන්නේ නැහැ. ඔයාලා ගෙවත්ත පාඩමේ අභ්‍යාස ටිකක් කරලා තියන්න. සටහන් ටිකක් මම දාලා තිනවා එකේ. අපි දිසා පාඩම කතා කළා එදා. ඊළඟට මේ ටිකත් කතා කරා නේද? ඔව් මේ ටිකත් කතා කරා. හරි. එකතු කිරීමේ ගැටලු වලට අපි යන් ඊට පස්සේ මං කිව්වා සිංහල කොටසකුත් දෙනවා. මං කියන්නේ සිංහල කොටසට ගිහිල්ලා එකතු කිරීම වලට එමුනේ. මොකද සිංහල කතා කරේම නැහැ. එහෙම කරමු. දැන් මේ කොටස කතා කරාද අපි? මේක කතා කරා. මේක කතා කරා. හරි. කමන්නේ සිංහල ආපේකේ සිංහල කොටසක් කතා කරලා මේ ගණන් වලට යන්න. උල් කොටස ඕ නෑ සුබ පැතුම් පද විතරයි අපි කතා කළේ. සිංහල කොටසක් කතා කරමු. සිංහල කතා කරන්නත් දෙපේ. පෞද්ගලික ලිපියක ආකෘතිය. පුතේ මෙහෙමයි. දැන් පෞද්ගලික ලිපි කියන කාරණේ මේක පොඩ්ඩක් සංනිවේදන ක්‍රමවල නූතන සංනිවේදන ක්‍රමයක් නෙවෙයි. ඒක පැරණි සංනිවේදන ක්‍රමයක් වෙලා ඉවරයි දැන්. අපි සාමාන්‍ය පෞද්ගලික ලිපි ලියනවා අඩුයි. හැබැයි පෞද්ගලික ලිපියක් ලියන විදිහ අපි අදිසියවත් අපිට අවශ්‍ය වුණොත් ලියන්න පුළුවන් වෙන්න ඕනේ. සාමාන්‍ය පුතේ දුරකථන තියෙන හින්දා ඉස්සර එහෙම දුරකථන තිබුණ නැහැ. අපි චූටි කාලේ ඔයාලා අම්මලා තාත්තලා චූටි කාලේ ඊළඟට ඔයාලා ආච්චිලා සීලා චූටි කාලේ එහෙම ෆෝන් තිබුණෙම නැහැ. තිබුණත් තාක්ෂණය නේද එහෙම මහා ලොකු ඒවා තිබුණේ ඒවත් නේ. එහෙම හැමතැනම හැමෝ ගාව තිබුණ නැහැ. එතකොට දුරින් ඉස්සර ෆෝන් තිබුණ නැද්ද? ඉස්සරම ෆෝන් තිබුණ නෑ පුතේ. මට මතක විදිහට පොඩිම කාලේ අපි සාමාන්‍යයෙන් අපි පොඩි කාලේ ෆෝන් තිබුණා. ඒක නිකන් අර ලොකුයි gadol බාගි කියලා තමයි අපි කියන්නේ ඒකට. රිමෝට් එක මයික් එක ඔෆ් කරගමු පුතේ. දැන් ওই රිමෝට් තියෙන්නේ. ඒ වගේ මහා ලොකු ෆෝන් එකක් තිබුණේ හෑන්ඩ් ෆෝන් කියලා නැත්නම් ගෙදර ලෑන්ඩ් ෆෝන් විතරයි තිබුණේ. ලෑන්ඩ් ෆෝන් උත් පුතේ හැමතැනම නෑ. හෑන්ඩ් ෆෝන් කියලා ලොකු එකක් ඒකෙන් කෝල් එක ගන්නත් කොහේ හරි සිග්නල් තියෙන දිහාවක් හොයන් ගිහිල්ලා ගහක් උඩ නගින්න ඕනේ ඒකේ කෝල් එකක් ගන්න. එහෙම ලේසියෙන් සිග්නල් තිබුණේ නැහැ. එහෙම ගැටලු ගොඩක් තිබුණා. හරිද?
දැන් එහෙම නෑ පුතේ. හැමෝම ගාව ෆෝන් තියෙනවනේ. දැන් ඔයාලට ෆෝන් එකක් හම්බෙලා ඔව් සර්. දැන් ෆෝන් එකකින් නෙවෙයි සම්බන්ධ වෙන්නේ. ඉස්සර එහෙම දුරකථන තිබුණේ නෑ. අඩුවෙන් තිබුණේ. එතකොට අපිට පුතේ තමන්ගේ ඥාතීන්ගේ තොරතුරු දැනගන්න ගැටලුවක් තිබුණා. ඒතර ඉස්සර කරේ ලියුම් ලියප එක. අපිත් එහෙම ලියුම් ලිව්වා. ලියුම් ලියලා පෝස්ට් ඔෆිස් එකට ගිහිල්ලා දැපෑලේ යවනවා. දවස් දෙක තුනක් යනකොට ලියුම යනවා. ඊට පස්සේ එයා ඒ ලියුම කියවලා එහෙ තොරතුරු මෙහෙට එවනවා. නේද? ඒතර පෞද්ගලික ලිපියක පුතේ සාමාන්‍යයෙන් එහෙම ක්‍රමවේදයක් නැහැ. ඒක අපි කැමති විදිහට ලියන්න පුළුවන්. හැබැයි සාමාන්‍ය යම් ආකෘතියක් තියෙනවා. මේක ලියන්නේ මෙන්න මෙහෙමයි කියලා පොඩි තියෙනවා විදියක්. අපිට ඒක වෙනස් කරගන්න පුළුවන් පෞද්ගලික ලිපි. දැන් මෙතන කතා කරන්නේ හැබැයි රාජකාරී ලිපි කියලා එකක් ඉස්සරහා පන්තිවලදී කතා කරනවා. පන්තිවල වෙන 7:00ට 7ට. රාජකාරී ලිපි කියලා එකක් ඉස්සරහට කතා කරනවා පුතේ. එතකොට රාජකාරී ලිපියක් ලියනකොට ඒකේ තියෙනවා විදිහක් ක්‍රමයක්. එක යවන්නේ රාජ්‍ය ආයතනයකට හරි මොකක් හරි පෞද්ගලික ආයතනයකට හරි ඒක රාජකාරී මට්ටමේ යවන එක. ඒතර ඒකේ භාෂාවයි මේකේ භාෂාව වෙනස්. ඒක ලිඛිත භාෂාවෙන් ලියන්නේ. හැබැයි මේක අපිට වාචික භාෂාවේ කතා කරන භාෂාවේ ලියන්න පුළුවන්. මොකද අපේ හිතවතෙට ලියන්නේ. මේකේ තියෙන පොඩි ආකෘතියක්. ලියන විදිය. අපි සාමාන්‍ය ඉස්සරහාම ස්ථානීය, නිවසේදී, පාසලේදී නේද? එහෙම අපි ලියන කොතනද ලියන්නේ කියලා ස්ථාන. නැත්තම් ගමේ නම උනත් ලියන්න පුළුවන්. ඊට පස්සේ අපි දිනේ දානවා. සාමාන්‍ය අපි රූලේ මේ පැත්තෙන් එක දාන එක. පැත්ත මාරුණා කියලා ලොකු වැඩලුවක් නැහැ මේ පැත්තෙන් දානවා දිනේ. ඊට පස්සේ අපි ආශිර්වාදයක් නේද? බුදු සරණයි, දෙවි පිහිටයි නේද? තමන්ගේ ආගම අනුව දානවා සෙත් වේවා. දෙවි පිහිටයි. ඔව් එහෙම අපි ආශිර්වාදයක් දානවා සාමාන්‍යයෙන් එහෙම තමයි පටන් ගන්න. තෙරුවන් සරණයි සර්. තෙරුවන් සරණයි. ඕන එකක් දාන්න පුළුවන් තමන් කැමති ආශිර්වාදයක්. දැන් ක්‍රිස්තියානි ආගමේ නම් ජේසු පිහිටයි. නේද? අල්ලා දෙවිඳු පිහිටයි. එහෙම එක එක අය ඒ තමන්ගේ ආගමත් එක්ක දාන්න පුළුවන්. ආමන්ත්‍රණේ පුතේ ආමන්ත්‍රණය කරන තමන්ට දුරු පුරුදු. ආදරණීය නංගි, ආදරණීය මල්ලි, හිතවත් මිතුර. තමන්ගේ හිතවත්කමත් එක්ක ඉස්සරහින් තමයි දාන්නේ අපි. ආදරණීය අම්මේ. නේ? ආදරණීය කියලා දාන්න පුළුවන්. පුළුවන් ආදරණීය, දයාබර තමන්ගේ අම්මා කියලා දාන්න පුළුවන්. අම්මා විතරක් නෙවෙයි සාමාන්‍ය නේද? අපි අම්මා කියලා දාලා ආමන්ත්‍රණය කරන්නේ ආදරණීය අම්මේ. අපි එහෙම තමයි ආමන්ත්‍රණය කරන්නේ. ඉස්සරහට පොඩි කෑල්ලක් දානවා. ආදරණීය අම්මේ, දයාබර මිතුර. අපි ලියන කෙනාට අනුව තමයි ඉතින්. දයාබර තාත්තේ, ආදරණීය තාත්තේ. නේද? හිතවත් නමක් කියලා සමන්හාරි හිතවල් කමල් වෙත. නේද? එහෙම තමයි අපි දාන්නේ. මෙතන ආමන්ත්‍රණයක් කරන. ඒ කියන්නේ එයාත් එක්ක අපි කතා බහ කරද්දී අපි යාට නේද ආදරණීය පොඩි මල්ලි වෙත. අපි එයාත් එක්ක කතා කරන විදිහ චූටි මල්ලි. ආදරණීය අම්මට. පුළුවන්. එහෙනම් අපි එයාත් එක්ක කතා කරද්දී එයාත් එක්ක තියෙන හිතවත්කමත් එක්ක එයාට පෞද්ගලික නමක් පාවිච්චි කරනවා නේද? ගෙදරට කියනවනේ චූටි මල්ලි, පොඩි මල්ලි, ලොකු මල්ලි, ලොකු අක්කා, හිච්චි අක්කා එහෙම කියනවනේ. එහෙම දෙයන්න පුළුවන් එතනට. ඒ කියන්නේ අපි එයාට පුළුවන්. අපි එයාට ආමන්ත්‍රණය කරන විදිහට තමයි මෙතන ලියන්නේ. ඊනකට කරුණු ලියනවා කියන්නේ මෙහෙමයි. මේවා එක සාමාන්‍යයෙන් ලියද්දී අපි කියනවා මම මේ ඉස්සෙල්ලා සාමාන්‍ය අපි අහන විදිහකුත් තියෙනවා. ඔයාගේ සැප දුක් කොහොමද? තව ඔබේ සැප දුක් කෙසේද? තව ඔබ හොඳින් ඇතයි සිතමි. ඊට පස්සේ අපි ගැන කියනවා. අපි නම් හොඳින් සිටිමි. නේද? මේ දවස්වල අම්මට නම් පොඩ්ඩක් අසනීපයි වගේ. මෙහෙම සාමාන්‍ය විදිහට කරුණු ටික කියන්නේ. ওই පැත්තට වහිනවද? මෙහෙට නම් හොඳටම වහිනවා. මේ කරුණු ටික කියනවා. මේක පුතේ ඔයා ඕනනම් ඡේදයක් දෙකක් තුනක් ඕන තරම් වැඩිපුර ලියන්න පුළුවන්. රූලක් දෙකක් වෙන්නත් පුළුවන්. මේක ඇතුලේ තමයි ඔය කරුණු ටික කියන්නේ. නේද? ඉස්සෙල්ලා සාමාන්‍ය අපි කරන්නේ මේ. එයාගේ සැප දුක් අහනවා. නේද? අපි සාමාන්‍යයෙන් කවුරු හරි කෙනෙක් හම්බුනාට පස්සේ දා කොහොමද දැන් කියලා එහෙමනේ අහන්නේ. එයාගේ විස්තර අහනවා. ඊට පස්සේ අපේ විස්තරත් කියනවා. කියලා තමයි අර මොකක් හරි අපි සමහරට මේ ලිපිය ලියන කාරණයක් තියෙන්න පුළුවන් නේද? මේ ලියන්නේ ආච්චිට ලියන්නේ. නිවාඩු මාසේ එහෙ එනවා කියන තමයි මේ ලියන්නේ. එහෙනම් අපි අර පළවෙනි එක මේක ලියන්නේ නැහැ. ආච්චිගේ සැප දුක් අහලා අපි ගැන විස්තරය කියලා ඊට පස්සේ කියනවා ආච්චි දැන් එන නිවාඩුවට අපි එහෙ ඉන්න බලාපොරොත්තු වෙනවා නේද? මේ කොහොමද එහෙ තත්ත්වේ මෙහෙමයි කියලා ඉතින් ඔන්න ඊට පස්සේ අර කාරණේ ලියන. ඊට පස්සේ අවසානට නේද? එයාගෙමුත් පිළිතුරක් බලාපොරොත්තු වෙනවා විස්තරයක් ලියලා අවසානට ලියනවා මෙයට පොඩි දුවා හරි පොඩි පුතා හරි තමන් අර ඔබේ මිතුරා හිතවත් මිතුරා කියලා අසං කරනවා. ඒක තමන්ගේ හිතවත් කැමැති විදියක් ඒ අවසානයේ ඔයාගේ හිතවත්කමත් එක්ක තමයි ලියන්නේ. හරි. මෙන්න ඔයාලට අභ්‍යාසයක් තියෙනවා කරන්න.
මේක ලියන්න ස්ථානය දැන් මෙතන ස්ථානේ මේ මම ඔතනම ලියන්න ඕනේ නැත්නම් නෑ ඔයා කැමති නම් කොලයක ලියලා ලවන්න නැත්නම් මෙතනම ලියන්න ඉතින් මෙතන පුතේ ස්ථානේ මේ පැත්තට ඇවිල්ලා මං ඔතනම ඒක තමයි මෙතන ස්ථානේ දාගන්න මේකේ දිනේ දාන්න මේක චුට්ටක් රූල මේ පැත්තට ඇවිල්ලා ඒක එහා පැත්තට යන්න ඕනේ හරිනම් කපලව නම් එහා පැත්තෙන් දාගන්න මේ ඊළඟට මෙතන ආශිර්වාදය ආමන්ත්‍රණය ඊළඟට කරුණු ටික ලියන්න නේද කරුණු ටික මේකේ ලියලා විස්තරය ලියලා ඔව් පුතේ මං අම්මට ලිව්වේ කමක් නැද්ද? කමක් නෑ ඉතින් මං මෙතන යාළුවෙක් කියලා තිබ්බා ඔයා ඒක වෙනස් කළා වෙන කෙනෙක්ට ලිව්වා කියලා කමක් නෑ ඉතින් ඒක ගැටලුවක් නෑ පෞද්ගලික ලිපියක් ලියන්න මෙහෙමයි දැන් පුතේ මේ ලියුම් යවන එක නම් එච්චර මේ දවස්වල ඉතින් හොඳ දෙයක් නෙවෙයි ඉතින් කොරෝනා ගැටලුව තව ටික දවසින් අඩු වෙන්නේ මොකද ලියුමුත් පොඩ්ඩක් එහෙට මෙහෙට යනවා අඩු වෙන්නේ දැන් ඔක සමහරලාට අපි පාසලේ ඔය ක්‍රියාකාරකම් බොහෝ වෙලාවට කරනවා ළමයි එක්ක දැන් සමහර ළමයි එක්ක මම දැන් ඔය කලින් අවුරුදු ළමයි එක්ක ලියුම් කොරෝනා නැති වුණත් එහෙම කරනවද අපි බලමු ඉතින් එහෙම වෙනත් කරන්න පුළුවන් වුණොත් කරමු ඉතින් නේද දැන් එහෙම ලියුම් යවන්න ගියාම පොඩි පොඩි මේ දවස්වල සෞඛ්‍ය ගැටලුත් එක තියෙනවා හැබැයි පුතේ ඔයා ලියුමක් යවන්න ඉතින් හරි ආසයි Tamanටම හරි කමන්නේ ලියුමක් දාන්න ලියුම ආපස්සට ආවෝ නේද ලියුමක් කැල නැත්නම් යාළුවෙකුත් එක්ක එකතු වෙලා දෙන්න නේද ලියුම යවන්න හැබැයි මේ දවස්වල නම් මම කියන්නේ ඒක ලියුමක් යවන්න කියන උපදේශය නොදී ඉන්න එක තමයි හොඳම දේ කොරෝනා ගැටලුවත් එක්ක පුතේ මොකද ඒක අතින් අත අල්ලනවා වෛරසය අපිට ගෙදරට ගෙන්න ගැනීමක් වෙනවනේ නේද ඒ හින්දා මේ දවස්වල එපා හැබැයි ඔව් පුතේ අපිට දැන් ඉස්කෝලේ පටන් ගන්න නැද්ද? අපි බලමුකෝ ඉස්සරහට දින කියාවි හා සර්. ප්‍රවෘත්ති බලන්න හැමදාම එතකොට මේ දවස්වල එපා එතකොට මේ ලියුමක් ඔයාලා පැත්තෙන් ලියන්න ඉතින් ඉස්සරහට කවදා හරි කොරෝනා නැති වෙච්ච දවසට යාළුවෙක්ට හරි ලියුමක් යවන්න. හරි සතුටුයින් Tamanට ගෙදරට ලියුමක් ආවකම. නේද? Tamanගේ නමට ලියුමක් ආපුවම. හරි. ඊළඟට කාටුනුත් තියෙනවා මේ ටිකත් ඉතින් ඔයාලගේම වැඩ තමයි ඉතින්. නේද? මේ වෙච්ච සිදුවීම හරි අපි ඒක ඊළඟ දවසේ බලමු අපි යන් ගණන් ටිකට. කාටුන් ඔය සිදුවීම විස්තර කරලා සර් මේ පැවරුම් ඔව් පැවරුම් වල හම්බුණා මේක ඉස්කෝලේ පැවරුම් වල හම්බුණා මොකද මේ ඔය ටිකයි දෙකම එකනේ පුතේ ඉස්කෝලේ හම්බෙන්නේ ඔය ටිකමනේ නේද ඔය සිදුවීම් ටික ලියන්න මොකද දෙමළට කතා කරනවද? අපි බලමු හරි ඊට පස්සේ මේ රබන් පද ටිකක් තියෙනවා රබන් පද පාඩමත් කියන්නේ ඒක පාඩම කියවලා අභ්‍යාස කරන් තියෙන්නේ ඒ ටික සම්පූර්ණයෙන්ම කරන්න ඉතින් හරි මේ දෙක අපි ඊළඟ දවසේ මේ දෙක හරි ඉස්කෝලේ හම්බුණානේ මේ දෙක ඊළඟ දවසේ කතා කරමු අපි යන් එකතු කිරීමේ එකට දෙමළ ඉංග්‍රීසි වලටත් යන්න ඕනි කාලේ පොඩ්ඩක් හරි ඉතිරි කරගමු හරි දැන් මං කියන්නේ ඔයා ලියපු උත්තරේ පැත්තකින් තියන්න ඒක හරි ඒක තියෙද්දි ඉන්නවනේ සමහර අය සම්බන්ධ වෙලා අභිමාන් මට කියන්න අගේ ඉඳලා එකතු කරන යම් උත්තරේ ලියන්න ටයිප් කරන්න එකතු ගන්න පුතේ 6යි 3යි 9යි ඊළඟට 4යි 2යි 6යි 6යි 5යි 3යි 8යි 8යි 4යි 1යි 5යි 5869 හරි තමන් උත්තරේ ලියපු එක දැන් මේක මම ලියලා ඉවරුනාම අනිත් කට්ටිය හරිදා ගන්න තමන් ලියපු එකත් එක්ක නැතු උත්තරේ විතරක් මෙතනින් කියන්න යන්න එපා මොකද ඔයාලා ඔක්කොම ලියලා ඉවරයි ඒතර ඔයාලා මේක කියන ගියාට පස්සේ ඒක ලිව්වම තේරුමක් නැහැ එහෙනම් මං හැමෝටම අවස්ථාව නැති වෙයි මැදින් නම් ටිකක් අල්ලගෙන අහන්න මොකද හැමෝටම මේක පුළුවන් කිසිම ගැටලුවක් නැහැ මේක එකතු කිරීමේ ටික හැමෝගෙම හරි ඇති එක්කෙනෙක්ගේ දෙන්නෙක්ගේ අහම්බෙන් එකක් දෙකක් වැරදිලා ඇති ඒ නැතුව හැමෝගෙම මේක හරි ඇති එහෙනම් ගැටලුවක් නැහැ මං අතරින් පතර එක එක්කෙනාගෙන් අහන්නම් අවුච්ච නම ඉමාස් දෙනුවන් මේක එකතු කරමු පුතේ මාත් එක්ක එන්න 4යි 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 8යි 5යි 1යි 6යි 5යි 1යි 6යි 6යි 3යි 6යි
6යි 3යි 9යි 6යි 2යි 6යි 2යි 8යි. එහෙනම් 8968 එනවා මෙතන පිළිතුර. හරි. ඊළඟට නෙත්මි මට උත්තර දෙන්නකෝ මේකට. 6යි 2යි 0.2යි. නෙත්මි ඉන්නවනේ. දුවිඳු මට කියන්නකෝ. දුවිඳු. 0.2යි 2යි. ඊළඟට 6යි 2යි දුවිඳු ඉක්මනින් 6යි 2යි 8යි. හා 8යි 1යි කීයද? 9යි. 4යි 3යි 7යි. හරි 7982. ඊට ඔනාය කියන්න මට. 8යි 1යි 9යි 9යි 0.1 එකතු කරාම 1යි 1යි 0.3ක් එකතු කරාම 3යි 3යි 5යි 2යි එකතු කරාම 7යි 7යි 7319යි. තරහ වෙන්න එපා මැදින් අරන් කියන්නේ මලීෂා. නමක් අහුවිච්ච එකක් අහුවිච්ච ගම කිව්වා හොඳේ. හැමෝටම පුළුවන් නේද? ගැටලුවක් නැහැ. මලීෂා 4යි 5යි 9යි 3යි 1යි 4යි 4යි 2යි 6යි 3යි 2යි 3යි 2යි 5යි. ඒ කියන්නේ 5649 නේද? හරි. ඊළඟට හිරුෂ කියන්නේ පුතේ මෙතන ගෙනීමත් එක්ක තියෙන්නේ 7යි 2යි 7යි 5යි නේ 2යි මේ 5යි 7යි 12යි 12න් කීයද ලියන්නේ පුතේ? 12ම ලියන්නම් මන්නේ 2 2 විතරයි ලියන්නේ. හරි. ඊට පස්සේ මෙතන මොකද වෙන්නේ? එකතු කීයක් එනවද? 3 1යි 5ක් එනවා 3 1යි 4යි නේ. අර 1යි 5යි යා පැත්තෙන් ආපු එකත් එක 5යි. හරි. ඊට පස්සේ 4යි 2යි 6යි 6යි. මෙතන 4යි 3යි 7යි 7යි. 7652ක් එනවා. මිනුකි කියන්නේ මට මෙතනට 7යි 7යි 14යි 14යි 0යි 4යි මුළු එකතු එහා පැත්තේ 4යි 4ද ලියන්නේ මං නෑ 5 නෑ 5 ලියන්න වෙනවා එහා පැත්තෙන් ආපු එකත් එක්ක 5යි 3යි 8යි 8යි 2යි 3යි 5යි 5යි. ඒතර පිළිතුර කීයක් එනවද මිනිකි? උත්තරේ 5884යි 5854. හරි දාගත්ත නැත් අය? ඔව් සර්. ඉක්මනින් හරි දාගන්න. හරි. ඊළඟට ඔයාලා උත්තර හදලා තිනින්ද මම වැඩිපුර කාලේ නාස්ති නෑ කමන්න මේ ටික එකතු කරමු නේ මොකද ගෙනීමක් සහිතයිනේ. එන්න එකතු කරමු. තිසුනි කියන්න මට 7යි 2යි එකතු කරාම මෙතන 9යි 9යි 8යි 6යි 14යි 14න් 14ම ලියන්නද මං 4 4 දැම්මා. හරි. ඊට පස්සේ මෙතන එකතු වෙනා 4යි 2යි 5යි අර එකත් එක්ක 6යි. ඒ කියන්නේ මෙතන 6 ලිව්වම හරි. හරි. 4යි 2යිම 6යිනේ.
7 ඔයා 4යි 2යි 5යි කියලා ගත්තේ 4යි 2යි 6යි. එතන වැරදුනේ. හරි 5යි 3යි 8යි. 8යි. 8749යි. ඊළඟට කේශානි කතා කරමුකෝ. කේශානි කියන්නකෝ පුතේ මෙතන. 6යි 3යි කේශානි ඉන්නවා සර්. කියන් 6යි 3යි එකතුව 6යි 3යි 9යි. 9යි 9යි 6යි 15යි. ඔව් දුවිදුකින් ආවි මම අට ඕනේ කේශානිකින්. ඔක තමයි පුතේ වැඩේ තියෙන ලකුණු 100යි. 9යි 6යි 15යි 15න් 5 එකක් ඉතිරි. මෙතනට එන්නේ කේශානි කීයද එහෙනම්? කේශානි ඉන්නවා සර්. ඔව් මෙතනට කීයද එන්නේ? 9යි 6යි 15යි 15න් 15 එකක් ඉතිරි. හරි වෙන කෙනෙක් හරි කියන්න ටක් ගාලා මෙතන එන්නේ කීයද? 9යි. මෙතනට 9යි 9යි මේ ඉස්සරහට හතෙන්ට 9. මෙතනට 7 7. 7 7. 1959 හරි ඊළඟට කියන් තික්සන මෙතන 1යි 7යි සර්. 6යි 7යි 4යි 7යි 11යි 11 එහෙනම් මෙතනට එන්නේ 4 4 නේ 7 7 හා ඊට පස්සේ මෙතනට මුලට 5යි 1යි 6යි 6යි 6717යි නේ 6717 ඊළඟට නෙතුෂ කියන්න බා 4යි 5යි 4යි 5යි 9යි සර්. 9යි 0.1යි 9යි. හරි 0.1යි 1යි. 1යි 8යි 7යි 1යි. හරි 8යි 7යි 5යි. ඔය 15න් 5 එකක් ඉතිරි දැන් මේ පැත්තට ඕනද සර් මෙතන කීයද එන්නේ කොහොමද උත්තරේ ඕනේ ඉක්මනින් 5යි 2යි කීයද එහා පැත්තෙන් ආපු එකත් එක ඉක්මනින් වෙන කෙනෙක් හරි කියන්න 8යි 8යි 8519යි ඊළඟට සිතුම් නිම්සර කියන්න මෙතන 4යි 5යි හරි නේද සර් මේ සිග්නල් ගැටලුවක් ඇත්තනේ 4යි 5යි සිතුම් නිම්සර 9යි. 4යි 5යි 9යි ඊළඟට 3යි 4යි 7යි සර්. 9යි 4යි
9 4යි 13යි සර්. 13න් 3 හරි 13න් 3 එකක් ඉතිරි මෙතනට එහෙනම් එන්නේ කීයද 6. 6 කැමති කෙනෙක් මයික් එක ඔන් කරන්න ඉස්සලාම කියන කෙනාට මම මේ ගාන හදන්න දෙනවා කැමති කෙනෙක් කතා කර නොකරපු අය අභිමාන කතා කරානේ නොකරපු කෙනෙක් සර් තිසුනි 30 කිව්වා නේද කේෂානිත් කිව්වා මලීෂාත් කිව්වනේ මත්තීසා මත්තීසට කියමු මට අහුවිච්ච නමක් කිව්වේ හොඳේ දැන් අහු කියපු අයගෙන් හරි මත්තීස කියන්නේ අනිත් අයත් තමන් කිව්වා වගේ තමයි හොඳේ කියන්නේ මත්තීස එක්වෙනි 9යි 18යි එකක් ආ. ඉතුරුයි. එකක් ඉතුරුයි 9යි 9යි 18යි. ඔව් එහෙනම් 18න් 19යි. 19යි අපිට 9 ලිව්වා ඊට පස්සේ 9යි 9යි 18යි එකයි 19යි. 9 එකක් ඉතුරුයි. හරි 8යි 8යි 9යි. 9998 හරි මේකත් කියපු නැති කෙනෙක් මයික් එක ඔන් කරන්න අමිදු. නම ඇහුන්නේ අමිදු. නැහැ නම වැටෙන්නේ නැහැ පුතේ කවුද කියලා කියන්නද? දුවිද කිව්වා නේද අපි කියපු නැති කෙනෙක් ගමු තව කී දෙනෙක් ඉන්නවද සර් මම ඉන්නවා කියන්න. කිව්වා උදිත් කිව්වා නෙමෙයි තීක්ෂණ කිව්වා 7යි තීක්ෂණ 7යි කිව්වා 14යි. අපි වෙන කෙනෙක් chance එක දෙමුද අනේ සර් මං කියන්න 7යි 14යි. සිතුමිත් කමක් නෑ තීක්ෂණ කිය සිතුමිත් ඔය අතර කියන්නකෝ දෙන්නම කියන්නකෝ 14යි හා මෙතන 6න් දෙකක් 6යි 2යි එකතු කරලා 8යි 8යි ඊට පස්සේ ඉතුරු එකක් තියෙනවා ඊට පස්සේ 9යි 9යි හා ඒක තමයි ඊට පස්සේ මෙතනට 7යි. 8යි 5යි එකතු කරාම 9යි 9යි සිතුමි කියන උත්තරේ වෙනස් වෙනවා එකතු කරාම 2යි සිතුමි උත්තර කියන්නේ මේ උත්තරේනේ 7යි හරි ඉස්සරහා එක 7යි කිව්වේනේ 7994යි හරි ඔන්න ඒ ටික කතා කරා පොඩි වෙලාවක් ගත වුණා ඉතින් කට්ටිය උත්තර කියන හින්දා හරි ටික දාගෙන ඉවරයි නේද ඒ ටික ඔව් සර්. ඔව් හැමෝම දාගන්න හරි එහෙනම් මේ ටික අපි ඔහොම තියලා පොඩ්ඩක් දෙමළ ඉංග්‍රීසි පැත්තට යන්න ඕන හින්දා මම ওই ටික ඔහොම තියලා යනවා ඔයාලා ඔක්කොම කරලා තියන්නේ ඉතින් අපි යන් දෙමළ ඉංග්‍රීසි පැත්තට ඉංග්‍රීසි කතා කරමුද? අපි බලමු දෙමළ චුට්ටක් කතා කරලා ඉංග්‍රීසි වලට යන්න සර්. හරි අම්මා එංගේ මොකද්ද මේ අම්මා එංගේ කොහෙද? අම්මා කොහෙද කොහෙද අම්මා කොහෙද අම්මා කොහෙද ප්‍රශ්නාර්ථකුත් තිබුණා නම් තමයි වඩා හොඳ ඉතින් ඒක නම් ගැටලුවක් නැහැ ප්‍රශ්නාර්ථ තිබුණා නැතත් සර්. කියන්න පුතේ ඕ ටික මට ඇවිල්ලා තිබ්බෙන් print out ටිකයි සර් වැටලා තින ඕක වැටලා නැහැ. හරි මේකෙන් හරි බලා ගන්න පුතේ නාන් ඉංගේ මම මෙහෙ. මම මෙහෙ ටියුට් එකම දැම්මේ පුතේ මේ මොකක් හරි වෙන්න ඇති ඉතින් print ගන්න තැනින් මම මෙහෙ මේක අහගමුකෝ ඉතින් මෙතන නම් පුතේ මේ මෙතන මේ ප්‍රශ්නාර්ථ නම් වැරදිලා හොඳේ සර් මෙතනනේ උත්තරේ මොකද්ද මම මෙතන ඉංගේ මෙතන මෙහෙ දෙකම පුළුවන් දෙකම පුළුවන් නේ සර්. දෙකම පුළුවන් මම මෙතන මම මෙහෙ මෙතන මේ ප්‍රශ්නාර්ථ පුතේ වැරදීමක් තියෙන. මේ ප්‍රශ්නාර්ථය ඉන්නේ නෑ උත්තරේට. නාන් ඉංගේ කියද්දි මම මෙහෙ කියලා ප්‍රශ්නාර්ථයක් නෑ එතන. ඒක කපලා දැම්මත් කමන්නේ නෑ. නාන් ඉංගේ කියද්දි නල්ල සුවම් කියද්දි නල්ල සුවම් මෙතන නාන් ඉංගේ ඒ ඔක්කොගෙන් ප්‍රශ්නාර්ථ කපලා දාන්න ප්‍රශ්නාර්ථය ඉන්නේ නෑ පුතේ එතන. එප්පඩි සුවම්
සනීප කොහොමද? සැප සනීප කොහොමද? நல்ல සැප සනීප කොහොමද? සාමාන්‍යයෙන් දයන්න ඈඩ් කරලා ලියනවා ගැටලුවක් නෑ ඒක. සැප සනීප කොහොමද? නල්ල සුවම්. සර් මගේ පළවෙනි පෙට්ටුව නැට්ටුව 5 උඩ ඉලා තියෙනවා. පුතේ මාරු වෙලා ඇති. කොහේ හරි ඉති බලන්න. හරි මේක අහගමුකෝ මේකත් එක. නල්ල සුවම්. දින් ඉන්නවා. හොඳින් ඉන්නවා. පිටු මාරු වෙලා ඇති පුතේ ගන්නකොට බලන්න. නැත්තම් ලියා ගන්න කොහොමද නැති ටික හරි. සර් එහා පැත්ත පිටුව තිබ්බා. ඒක තමයි මාරු වෙලා ඇත්තේ. හොඳින් ඉන්නවා. නල්ල සුවම් හොඳින් ඉන්නවා. පාටි එංගේ. ආච්චි කොහෙද? ආච්චි කොහෙද? නේද? මේ මං ඔතනින් නතර කරලා ඉංග්‍රීසි වලට යන්නම්. මේක දිගටම තමයි අහන්නේ නේ. ආච්චි කොහෙද? නාන්නින්ගේ මම මෙහෙ. එප්පඩි සුවම් සැපසනීප කොහොමද? නල්ල සුවම් හොඳින් ඉන්නවා. අර එකම ටික තමයි මේ යන්නේ. ඊට පස්සේ තාත්තායන්ගේ මාමායන්ගේ මාමීයන්ගේ සහෝදරයන්ගේ සහෝදරියන්ගේ මේ අයගේ අර විදිහට ප්‍රශ්න ටික අහන්න පුළුවන්. හරි. මොකද පුතේ? සර් මං ඉංග්‍රීසිත් කියලා යන්නද? මේකේ මං ගෙවත්ත දාලා තියෙන්නේ නේ ඉංග්‍රීසි ටික. අපි ඔව් සර් මම කියන්නද? ගමනාගමනයේ ඉංග්‍රීසි ටික දැම්මේ නැද්ද? කවන්නේ ගෙවත් ඉංග්‍රීසි ටික කතා කරමු. සර් ඒක දාන්න ඕනි. මං එහෙම වුණොත් මේ ගෲප් එකට හයි දාලා තියන්නම්. දැන් දාන්න බැයිද? ටියුට් එකට දාන්න. නෑ ඊනේ දවස් ලියාගමු. ඊනේ දවස් සූදානම්ෙන් ඉන්නකෝ මේ ටියුට් එකේ යටින් හරි ලියා ගන්න බලාගන්න. ගමනාගමනයේ ටික. ජස්මින් කියන සර් ඒකට ඊළඟ ටියුට් එක දෙනකොට දෙන්න. ඔය නැත්නම් ඊනේ ටියුට් එකට දාන්න. උතරාන්නේ. ඊනේ ටියුට් එක දානකොට ඒ පාඩම ටික දාන්න. පාඩම මාරිලා පුතේ ඒක ඇවිල්ලා තියෙන්නේ. සම්ප්ලව කියන්නේ සම්ප්ලව ඉංග්‍රීසි ටික සූර්යකාන්ත සූර්යකාන්ත සම්ප්ලව කියන්න මම හිතන්නේ හේතුකුත් තියෙනවා පුතේ. සූර්යකාන්ත මල ඉර පැත්තට හැරෙනවා දිගටම නේද? සූර්යකාන්ත. ඔව් සර් දිගටම හැරෙනවා. රෝසස් රෝස මල කමක් නෑ. ඉතින් රෝස කිව්වනම් ඇතිනේ. මල ෆ්ලවර් ඉන්නවා. මොනද? එහෙනම් රෝස මල් වෙන්න ඕනේ. ජෙස්මින් සමන් පිච්චර්. සමන් පිච්ච ඇත්තුනා නම් හොඳයි නේ. ගැටලුවක් නෑ ඇත් කරා නැතුව. සමන් පිච්ච බීස් මී මැස්සෝනේ. බී කියන්නේ මී මැස්සර්නේ. මී මැස්සන්. බටර්ෆ්ලයිස් සමනල්ලු සමනැලයෝ. සමනල්ලු සමනැලයෝ බහුවචනේ. හමින්බර්ග් වඩු කුරුල්ලා හමින්බර්ග්. ඔව් සර් වඩු කුරුල්ලා. නෑ සර් වඩු කුරුල්ලා නෙමෙයි. පැණි වඩු කුරුල්ලා. කුරුල්ලා සර්. සර් හමින් පැණි කුරුල්ලා සර් හමින් කුරුල්ලා කියන්නේ. පැණි කුරුල්ලා. සර් වඩු කුරුල්ලා සර්. මොකද පුතේ? බිගු සූටික්කෝ. සූටික්කා කියලාද කියනවා? කෝ සර් පොතක තිබ්බේ වඩු කුරුල්ලා කියලා. නෑ පුතේ වඩු කුරුල්ලා නෙමෙයි. හමින්බර්ග් කියන්නේ පැණි කුරුල්ලා. සූටික්කා කියලා මං චුට්ටක් ඒක නම් හොයලා කියන්නම්. මේ වඩු කුරුල්ලා නෙවෙයි. සූටික්කෝ ඉතින් බහුවචනනේ මෙතන. හමින් කුරුල්ලා කියලාත් කියනවා. ඔය චූටි කුරුල්ලෙක් වඩු කුරුල්ලා නෙවෙයි පුතේ හමින්බර්ග් කියන්නේ. ඊනට ෆ්ලූට් පළතුරු ගස්. ෆ්ලූට් ට්‍රීස් පළතුරු ගස්. ෆෘට් ට්‍රීස් පළතුරු ගස්. ෆ්ලවර්ස් මල් ෆ්ලවර්ස් කියනවා මල් වලට.
home garden ගෙවත්ත ගෙවත්ත home garden ගෙවත්ත soup flowers වදමල්ල වදමල වදමල් නේ වදමල් හොඳේ බහුවචන වදමල් soup flower වදමල් සපත්තු මල කියලා කියනවනේ අපි අර ගීතේ කියන්නේ සපත්තු මල සපත්තු මල සපත්තු මලත් පුළුවන්. සපත්තු මල කියලා කියන්නත් පුළුවන් සපත්තු මලත් එක තමයි පුතේ soup flower කියලා කියන්නේ වදමලට තමයි සපත්තු මල කියලා කියන්නේ sweet potatoes ඒ කියන්නේ රසවත් පළනේ රසවත් පළ කියන්නේ බතල sweet කියන්නේ රසවත්නේ රස පැන් රස කෑමනේ පැන් රසාල අදහසනේ ඔය කියන්නේ බතල yams අල අල yams කියන්නේ අල කුකුලන කියලා කියනවා සර්. මොනවාට අල වලට කුකුලන කියලා කුකුලන. අල වලට පුතේ මෙතන පාවිච්චි කරන මේ පාඩමත් කියන වචනේ අල මනියොක් මඤ්ඤොක්කා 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 සර් මඤ්ඤොක්කා මයොක්කා. මඤ්ඤොක්කා curry leaves කරපිංචා. කරපිංචා සර් වැඩ පහසු කිරීමේ මම හරි ඒ ටික ඔයාලා කරලා තියන්න එතකොට මම පන්තිය අද මෙතනින් නතර කරනවා ආය අපි හම් වෙනවා මම නිශ්ශබ්ද ලහගමු නිශ්ශබ්ද වෙන පිටක ඉස්සලා තීක්ෂණ අපි ආපහු හම් මේ ටික අඩුපාඩු ටික ලියා ගන්න මම මේක මකන්න නැතුව ඉන්නම් ආපහු අපි හම් වෙනවා සිකුරාදා හවස 5:00 ඉඳලා 7:00 වෙනකම් නැත්නම් වෙලාව වරද්ද ගන්නවා වෙලාව කිව්ව එකයි 5:00ට පන්තිය පටන් ගන්න 7:00 වෙනකම් පන්තිය තියෙනවා සිකුරාදා 9 පත්‍රයේ තමයි සාකච්ඡා කරන්නේ මම දැක රචනාව ටික දෙනෙක් දාලා තිබුණා රචනා ගෲප් එකට දාන්න 9 පත්‍රයේ සාකච්ඡා කරනවා වෙලාව ඉතුරුනාම පන්ති කීයටද? 5:00ට 5:00 ඉඳලා 7:00 වෙනකම් වෙලාව ඉතුරුනොත් ඒ ඉතිරිච්ච වෙලාවේ පුතේ ටියුට් එකේ ওই ඉතුරු කොටස් ටික සාකච්ඡා කරනවා හරි එහෙනම් අපි අදට පන්තිය නතර කරමු